We share our cameras with members. අපි අපේ සමාජිකයන් සමග කැමරා බෙදා හදා ගන්න. තවත් රෝගියෙක් ඉන්නවා මෙතන ඇඳේ නිදාගෙන ඉන්නවා. මේ හැරේ හෙදියක් නර්ස් කෙනෙක් ඉන්නවා. මේක යම්කිසි රෝහලක් වෙනව නැත්නම් වෛද්‍ය පරීක්ෂණ ස්ථානයක් වෙන්න පුළුවන්. හරි ඔන්න තේරුම් ගන්න කතාව මේ කතාවේ සන්දේකා. එයා ගෑන් ළමෙක්. එයා ඉස්කෝලේ ඉගෙන ගන්න 11 පන්තියේ මාතර තියෙන පාසලක. එයාගේ බලාපොරොත්තු තමයි මොකද්ද? A9ක් ගන්න එක මේ පාර මේ අවුරුද්දේ තියෙන සාමාන්‍ය පෙළ විභාගයේදී. අර මේ කතා කරන්නේ මොකක්ද කිව්වොත් non venomous snakes. ඒ කියන්නේ විෂ රහිත විෂක් නැති සර්ප බලමු කියලා. අපි දැනගන්න හොඳ අපි සාමාන්‍ය එහෙම ගමන් කරද්දී අපිට බලන් දැක්කොත් ඒ සර්පය විෂයද නැතිව තේරුම් ගන්න කියලා බලමු. ලෝක ළමා දින සමරමක තියෙන ක්‍රියාකාරකම් මොනවද තියෙන්නේ? ළමා නැටුම් තියෙනවා. ඒක ළමා සින්දු තියෙනවා. මොන හරි දේවල් තියෙනවා. අන්ධ මිනිස්සෙක්. ඒ අන්ධ මිනිස්සෙට who did not get any help. එයාට කිසිම උදව්වක් හම්බුන්නේ නැහැ. උදව්වක් කිසිම හම්බුන්නේ නැහැ. was lonely. තනියෙන් හිටියේ. lonely තනියෙන්. I like it because it shows the qualities of good friends. මං ඒකට කැමතියි. ඇයි කිව්වොත් ඒ කතා පෙන්වා දෙනවා හොඳ යහළුවන්ගේ ගුණාංග. අයිබෝන් සාකච්ඡා කරන ඉතාමත් වැදගත් සාමාන්‍ය ප්‍රේංගිසි විභාග ප්‍රශ්න පත්‍රයක්. මේ ප්‍රශ්න පත්‍රය ඉතාමත් මෑතකදී ලංකාවේ ප්‍රධාන අධ්‍යාපන කලාපයක් වෙච්ච දකුණු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ ඒගොල්ලන්ගේ වර්ෂ අවසාන වාර්ෂික ප්‍රශ්න පත්‍රය. තුන්වෙනි වාර අවසාන ප්‍රශ්න පත්‍රය. මේ ප්‍රශ්න පත්‍රය හම්බුනේ 2024 අවුරුදු පෙබරවාරි මාසයේ. ලංකාවේ ප්‍රධාන දිස්ත්‍රික් තුනක් වෙච්ච ගාල්ල, මාතර සහ හම්බන්තොට මෙන්න මේ දිස්ත්‍රික් තුනේ ශිෂ්‍යයන් දහස් ගණනක් මේ ප්‍රශ්න පත්‍ර උත්තර ලියලා තිනවා. ප්‍රශ්න පත්‍රය එකින් එක සාකච්ඡා කරමු. මේ අවුරුදු විභාගයේ ඉන්නකොට ඉතාමත් වැදගත්. හරි ප්‍රශ්න පත්‍ර සාකච්ඡා පැය අවසන් කර ඉතාමත් ඉක්මනට ප්‍රශ්න සාකච්ඡා කරනවා. තේරුම් අරගමු හැකියාව හදාගමු. හරි සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි ඒ සාමාර්ථය ගන්න බලාපොරොත්තු වෙන ඕනම කෙනෙකුට මේ සාකච්ඡා ඉතාමත් වැදගත් වෙනවා. හරි ප්‍රශ්න පත්‍රයේ මාතෘකාව බලමු. මාතෘකාව හම්බ වෙනවා දකුණු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව Department of Education Southern Province. මේක දකුණු පළාතේ ඒගොල්ලන්ගේ වර්ෂාස ප්‍රශ්නය. හරි ඉතාමත් ඉක්මනට සාකච්ඡා කරන් පැය අවසන් කරමු. හරි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්න බලමු කියලා. Test 1 එක the notices below are to be displayed at each place given. දැන් මේ තියෙන notice වගේක්. දැන් මේ වගේක් තියෙන්නේ. මේකේ මේ notice කියලා ගහලා මේ තියෙන්නේ. මේ පහළ තියෙන්නේ 1 2 3 4 5 6 notice දැන්වීම වගේක් තියෙනවා. හරි. එතකොට මේ දැන්වීම ටික මොකක්ද කියන්නේ කිව්වොත් මේ දැන්වීම ටික ගහනවලු ප්‍රදර්ශනය කරනවලු ස්ථාන කිහිපයක. මෙන්න මේ ස්ථාන ටික තමයි තියෙන්නේ. දැන් A B C D E F කියන්නේ ස්ථාන. මෙන්න මේ ස්ථානවල මෙන්න මේ දැන්වීම ප්‍රදර්ශනය කරනවා. ඒකයි කියන්නේ. හරිනේ. the notices below are to be displayed at each place given කියලා කියන්නේ මෙන්න මේ 1 2 3 4 5 6 කියන දැන්වීම ටික ප්‍රදර්ශනය කරන මෙන්න මේ A B C D E F කියන ස්ථානවල. හරිනේ. මේ ස්ථාන ටික මේ විදිහට මේ දැන්වීම තියෙනවා. හරි. ඊට පස්සේ write the correct letter of the place. ඒ කියන්නේ ඔබට කියන්නේ ස්ථානයට අදාළ නිවැරදි අකුර. මේ වගේ ඉංග්‍රීසි අකුරු ලියන්න කියනවා. මොකේද ලියන්න කියන්නේ in the cage given against the notice. දැන්වීමට ඉදිරියෙන් හම්බෙන cage එකක්. මෙන්න මේ කොටේ දාන්න කියන්නේ. පහසු ප්‍රශ්න ඉක්මනට කරමු. හරි ප්‍රශ්නේ ස්ථාන ටික බලමු ඉස්සෙල්. හරි ඒ අකුරේ හම්බ වෙන ඔන්න මේකේ තියෙන වාහන වගේ නවත්තලා දෙන කාර් වගේ නවත්තපු තරම්. මේක ඇවිල්ලා වාහන අංගණයක් වෙන්න පුළුවන්. හරිද? B අකුරේ හම්බ වෙන ඔන්න ළමෙක් පයින්නවා ස්විමින් පූල් එකකට පිහිනුම් තටාකයකට පයින්නවා ස්විමින් කරන ස්ථාන. පිහිනුම් තටාකයක්. C අකුරේ ඔන්න සිංහෙක් ඉන්න කෝඩුවේ යම්කිසි ආකාර සත්තුවත් වගේ තැනක්. D අකුරේ දුම්රිය ස්ථානයක් දුම්රියක් කියලා නවත්තලා දෙන මිනිස්සු එක නගින්න උත්සාහ කරනවා. E අකුරේ හම්බ වෙන්නේ මෙයා මේ විද්‍යාඥයෙක් වෙන්න පුළුවන් පරීක්ෂණ කරන යම්කිසි පුද්ගලෙක් පරීක්ෂණාගාරයක්. F අකුරේ තියෙන ඔන්න මේකලා බෞද්ධ සිද්ධාස්ථානයක් යම්කිසි පූජනීය ස්ථානයක්. හරිනේ. තේරුම් ගමු. මේකලා වාහන නවත්තන වාහන අංගණයක්. ඒ වගේම ස්විමින් පූල් එකක් සත්තු අත්තක් නැත්නම් සිංහ වගේ සත්තුන ස්ථානයක්. D අකුරේ තියෙන්නේ දුම්රිය ස්ථානයක්. E අකුරේ තියෙනවා යම්කිසි පරීක්ෂා කරන විද්‍යාගාරයක්. F අකුරේ හම්බ වෙන සිද්ධාස්ථානයක්. හරි දැන් නෝටිස් දෙක බලමු කියලා. අංක එක හම්බ වෙනවා parking at your own risk. ඔයාගේ වගකීමක් යටතේ වාහන නවත්තන්න. පාඩු අකුණුත් ඒක ඔයා බලා ගන්න. මේක අදාළ වෙන්නේ ඒ අකුරේ හම්බ වෙන වාහන අංගන ඒක හරි. හරි. ඒ සමන දෙකට හම්බ වෙන take off your shoes. take off කියන්නේ ගලවන්න අයින් කරන්න. take off shoes කියන්නේ ඔය සපත්තු අයින් කරන්න. අපි දන්න සපත් සිරප් අයින් කරන සාමාන්‍ය සිද්ධාසනට යද්දී මෙලි ගත්ත එක F අකුර. F වල හම්බ වෙන බෞද්ධ සිද්ධාසනය. බෞද්ධෝ වෙනත් ඕනම සිද්ධාසන යද්දී සපත් සිරප් කරන්න. ඊට හම්බ වෙන do not step on the railway track. step on එක අඩිය තියන්න. පය තියන්න එපා. ඔයා අඩිය තියන්න එපා. ගමන් කරන්න එපා. railway track එක දුම්රිය මාර්ගය. ඒක වෙල කෙලිම D ගත්ත එක. තාම පහසුයි. ඒකෙන් D අකුර. D අකුර එන්න දෙන්න. ඊටසේ no life guards on duty. ඒ කියන්නේ life guard කියන්නේ ජීවිතාරක්ෂක පුද්ගලයන් එයාලා රාජකාරිය නැහැ. adventurous activities. ඒ වගේ දේවල් කරද්දී අනිවාර්යෙන් ඉන්න ඕනේ life guardලා. විශේෂයෙන් පිහිනුත් කරන ස්ථාන. මේක ගත්තයි B අකුර හැමෝම swimming pool එක. swimming pool එකේ life guardලා ඉන්නකොට අපිට පහසුවෙන් පීනන්න පුළුවන්. ඒතකොට ඒ කට්ටියල බේර ගන්න ගිල් නැති. B එන්නේ එතෙන්ට. හරි. ඊටසේ ගත්තොත් dangerous chemicals. භයානක රසායනික ද්‍රව්‍ය. ඒවා තියෙන අනිවාර්ය විද්‍යාගාරයේ E ගත්ත එක මෙතෙන්. ඒක පහසුම පහසුයි.
ඉතාම පහසුයි. අවසානයේ හමන these animals may bite. මේ සත්තු හපන්න පුළුවන්. මේ සත්තු පැනලා ඔයාගේ හපලා මරලා දාන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ සිංහය 100 අකුර. 100 නෙතෙන්. ඉතාම පහසු ප්‍රශ්න පත්‍රය. මේ ප්‍රශ්න පත්‍රයට පහසුවෙන් කරගත්තයි ඉක්මන කරන් යන්න. හරි ප්‍රශ්නක දෙක බලමු. ඉතාමත් ඉක්මන සාකච්ඡා කරන් වැදගත් වෙන්නේ මේක. ඔයාලට ප්‍රශ්න පත්‍රේ කාලේ පැයක් තමයි හම්බෙන්නේ. ප්‍රශ්නක දෙක බලමු. දෙක කියනවා මෙහෙම fill in the blanks in the following dialogue. ඔයාලට කියන්නේ සංවාදයක හිස්තැන් පුරන්න. dialogue එකක් තියෙනවා. හිස්තැන් පුරන්න කියනවා. ඒකට using the words given in the box. මෙන්න මේ කොටු වචන පාවිච්චි කරනවා. බලමු කියලා වචන ටික ගත්තොත් A B C D E F හම්බෙනවා. member කියන්නේ සමාජිකයෙක්. necessary කියන්නේ අත්‍යවශ්‍ය කියන එක. training කියන්නේ යම්කිසි පුහුණුවක්. යම්කිසි training එකක්. application අයිදුම් පත්‍රයක්. photography කියන්නේ ඡායාරූප. every කියන්නේ සෑම රටක්ම every country සෑම පුද්ගලයෙක්ම every person සෑම. අතර මේක ගත්තොත් සමාජිකයෙක් අත්‍යවශ්‍යයි පුහුණුවක් ඉල්ලුම් පත්‍රයක් ඡායාරූප සහ සෑම සංවාද හිස්තැන් පුරන්න කියන්නේ. ඊට පස්සේ කියනවා write the letter of the correct word in this space given. අපිට කියන්නේ මෙන්න මේ හිස්තැන් වල දාන්න කියලා මෙන්න මේ වචන අකුර ABC දාන්න තියෙන. ඊටම පහසු ප්‍රශ්න ඉක්මන කරගත්තේ. හරි අපිට සංවාද දෙන්නෙක් කමන එක්කෙනෙක් සන්විත් අනිත් එක්කෙනා ලිසාර දෙන්නෙක් කතා කරනවා. බලමු කියලා. Congratulations ඔයාලට සුවපතනවා for becoming the president of the photography club. දැන් මට සුවපතනවා මොකක්ද සම්බන්ධද කිව්වොත් ඔයා ප්‍රධානිය නැත්තම් මේකේ සභාපති. මොකේද මෙන්න මේ ඡායාරූප සංගමය. ඔයාලට සුවපතනවා මේ ඡායාරූප සංගමේ සභාපති වුණාට. හරිනේ. ලිසාර කියන ස්තුතියි. හරිද අපි තේරුම් ගත්තයි මෙන්න මේ කියන ඡායාරූප සංගමේ සභාපති වුණේ කවුද? ලිසාර. ලිසාර කියන ස්තුතියි. You also can be a හිස්තැනක් of the club. දැන් ඔයාටත් පුළුවන් වෙන්න ඒ අකුරේ හම්බෙන්නේ member සමාජිකයෙක්. එතකොට මෙයා කියනවා ස්තුතියි ඔයාටත් පුළුවන් සමාජිකයෙක් වෙන්න සංගමෙ. එහෙම කවුද ලිසාර කෙනෙක් කෙනා ඡායාරූප සංගමේ සභාපති. එයා කියනවා සංවිත්ත ඔයාටත් පුළුවන් සමාජිකයෙක් වෙන්න. සංවිත් කියනවා I like මම කැමති but I don't have a camera. නමුත් මට කැමරාවක් නැහැ. ඡායාරූප සංගමනේ ඡායාරූප ගන්න ඕනේ. එහෙම යන්න ඕනේ ඡායාරූප කතන්දරේ ඒ වැඩේ සඳහා යාට කැමරාවක් නැහැ. and any knowledge ඒ වගේම කිසිම දැනුමක් on හිස්තැනක්. දැන් මෙයා ඡායාරූප සංගමය ගැන කතා කරද්දී යාට කැමරාවක් නැහැ. ඒ වගේම තමයි කිසිම ආකාර දැනුමක් නැහැ. මොකක් සම්බන්ධද? මොකක් සම්බන්ධ නැත්තේ? ඒක නැත්තේ ඡායාරූප සම්බන්ධ නැත්තේ. මේක ගත්තා ඊ අකුර. ඊ ගමු එතෙන්. ඊ එනවා එතෙන්ට ඊ අකුර තියෙන මොකක් ඡායාරූප කරන්නේ සම්බන්ධ දැනුමක් නැහැ. එයා කිසිම දෙයක් දන්නේ නැහැ. අනිසාර කියනවා you don't need the camera. ඔයාලට කැමරාවක් තියෙන්න ඕනේ නැහැ. We share our cameras with members. අපි අපේ සමාජිකයන් සමග කැමරා බෙදා හදා ගන්න. ඒක තමයි සංගමයේ තියෙන කාරණා. සංගමයේ සමාජයත් එක්ක කැමරා බෙදා හදා ගන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ කියනවා give the හිස්තන training. ඒ වගේම තමයි ඒ කැමරා බෙදා හදා ගන්න විතරක් නෙමෙයි. ලබා දෙන training එක පුහුණුවක්. මොන වගේ පුහුණුවක්ද දෙන්නේ? මේක ගත්ත එක necessary training අත්‍යවශ්‍ය පුහුණුවක්. B අකුර. දෙන B ගම. තේරුම් ගන්න ප්‍රශ්නේ සමහරට සංකීර්ණයි අල්ල ගන්න. ඔයාලට තියෙන්නේ මෙන්න වචන තේරුම් ගන්න දාන්න. මේ ප්‍රශ්නේ කරද්දී අදහස් ගලප ගන්න තියෙනවා. ඒතර මේ කතා කරන ඕනේ කැමරාවක් නැහැ කියනවා. පුහුණුවක් දෙනවා කියනවා. ඊට පස්සේ when do you have the sessions? කවද්ද නැත්තම් කොයි වෙලාවටද තියෙන්නේ මේ sessions මේ වැඩමුළු තියෙන්නේ කොයි වෙලාවටද? මේ ප්‍රශ්නේකට වඩා හොඳයි කරපු හරිය දාගන්න. අපි මේකට A අරගත්තා ඊට පස්සේ අරගත්තා E අරගත්තා මේක අරගත්තා B මේ ටික අරගත්තා. අනිවාර්යයෙන් මේ ප්‍රශ්නේ කරද්දී කරපු හරිය දාගන්න. ඒතකොට ඔයාලට පහසුයි. දැන් ඉතුරු වෙලා තියෙන්නේ C අකුරයි D අකුරයි F අකුරයි. එතන මේක හමනවා හිස්තැන ඒ කියන when do you have the අපිට තමයි training application every මේක ගත්තා training C ගන්න පුළුවන්. කවද්ද කොයි වෙලාවටද තියෙන්නේ පුහුණු වැඩමුළු තියෙන්නේ කොයි වෙලාවටද? training session කොයි වෙලාවටද? ඉසාර කියනවා එයා සභාපතිනේ එයා කියනවා on Wednesday at 2:30 pm. බදාදා සවස් 2:00 තියෙන්නේ. The first and the last week of month. සෑම බදාදාම සවස් 2:30ට ඒක පළවෙනි සහ අවසාන සතියේ. ඒ කියන්නේ පළවෙනි සහ අවසාන සතියේ බදාදා 2:30 තමයි තියෙන්නේ. of month මාසයක් ඇති ගත්ත එක සෑම every month F ගන්න පුළුවන්. සෑම මාසයකම පළවෙනි සහ අවසාන බදාදා සවස් 2:30 තමයි තියෙන්නේ. ඒක තමයි තියෙන වෙලාව. හරිද? ඊට පස්සේ C අරගත්තා F අරගත්තා. ගත්තා හරිය දාගන්න. තව එකක් ඇතින ඇප්ලිකේෂන් බලමු. ඒක ඒද කියලා දෙන්න. ඊට පස්සේ ගත්තොත් how can I be a member of the club? මම කොහොමද සමාජිකයෙක් වෙන්නේ? දැන් මෙයාට කියන සමාජික වෙන්න කියලා. එයා කියනවා ලිසාර කියනවා I'll give you an. මම ඔයාලට දෙන්නම් and මේ and තිබ්බොතින් අනිවාර්යෙන් එන්නේ vowel sound. ඒ කියන්නේ A E I O U. මෙන්න මේ ටිකේ පටන් ගන්න වචන. මේ ගත්ත එක I'll give you an application. D ගත්ත එක තියෙනවා. ඉතාලම පහසුයි. මේ ප්‍රශ්න හරි පහසු ප්‍රශ්න. ඊට කියනවා fill it and hand it over to the secretary. ඔයාලක පුරවලා බාර දෙන්න අපේ ලේකම්. ලේකම් තමයි පබදි. පබදි කියන්නේ ලේකම් along with the consent letter from your parents. ඒ වගේම තමයි ඒ application බාර දෙනකොට ලබා දෙන්න මොකක්ද කිව්වද? දෙමාපියන්ගෙන් අපිට අවසර ලබාගත්ත ලියුමක්. අවසර ලිපියක්.
නැත්තම් බෑනේ මේකේ ඡායාරූප සංගමයේ සමහරට හවස පුහුණු වෙලා තියෙන ඒකේ සමහර ස්ථා මේකට යනවනේ එහෙම ෆීල් විසිට් කැලෑවල යනවා යන්න පුළුවන් විදාකර ක්‍රියාකාර සිද්ධ වෙන ෆොටෝ ගහන්න බෑ ඒ නිසා මේකට අවසර අවශ්‍යයි හරි කතා කරේ ඡායාරූප සංගමයේ සභාපති සහ සමාජික වෙන්න බලාපොරොත්තු වෙන කෙනෙක් එක්ක ඒක තමයි පහසු ප්‍රශ්නයක් ප්‍රශ්න එකපාරක් කියමු සම්නිත් කියනවා congratulations for becoming the president of the program ඔන්න සුපතනවාට සභාපතිනාට ඡායාරූප සංගමයේ thank you ස්තුති you also can be a member of the club වාට පුළුවන් සමාජිකයන්ට සංගමය I like but I don't have a camera and any knowledge of photography මාත් ආසයි නමුත් මං ගා කැමරාවක්වත් දැනුමක්වත් නැහැ ඡායාරූප කරන සම්බන්ධයෙන් you don't need the camera we share our cameras with members and give the necessary training වාට කැමරාවක් තියෙන්න ඕන අපි බෙදා හදා ගන්න කැමරා සමාජිකයන් අතරේ ඒකෙන් තමයි ලබා දෙන අත්‍යවශ්‍ය පුහුණුව when do you have the training session කොයි වෙලාවටද කවද තියෙන පුහුණු වැඩමුළු on Wednesdays at 2:30 pm the first and the last week of every month සෑම මාසයකම පළවෙනි සහ අවසාන බදාදා සවස් දෙකයි තමයි පුහුණු වැඩමුළු තියෙන්නේ how can I be a member of the club මං කොහොමද සමාජික වෙන්නේ I'll give you an application fill it and hand it over to our secretary Pabadi along with the consent letter from your parents මම කොහොමද සමාජිකයන් සංගමේ මම දෙන්නම් ඔයාලට ඇප්ලිකේෂන් එක ඒක පුරලා බාර දෙන්න අපේ ලේකම් වෙච්ච පබදිට ඒකත් එක්ක බාර දෙන්න දෙමාපියන්ගේ අවසර පත්‍රිකාව අවසර ලබා දීලා ලියුම. හරි. ඔන්න කතාව හරි. තාම පස්සේ ඔයා ඉක්මනට කරන්න. ප්‍රශ්නේ තේරුම් ගන්න කතාව ගලපන්න තියෙනවා. කතාව තේරුම් ගන්න වචන ගලපන්න සම්පූර්ණයෙන් සාර්ථක කරන්න ප්‍රශ්නේ. හරි ප්‍රශ්න තුන බලන්න ඉක්මනට. විශේෂ කාර්යදා ප්‍රශ්න පත්‍රයකයි ඉක්මනට කරන්න. ඔයාට හැමින් කළ කවදාත් මේ ප්‍රශ්න පත්‍රය සාර්ථක කරන්න බෑ. වේගින් කරන්න. ඔයාට හැමින් සාකච්ඡා කරන ප්‍රශ්න සාකච්ඡා වැඩකුත් නැහැ. ප්‍රශ්න සාකච්ඡාවක් වුණත් යන්න වේගෙන් තමයි. නැත්නම් ඔයාට හැමින් කරන්න ඔයාගේ කාලේ වැඩි වෙනවා. කාලේ අඩු වෙන්න ඕන. හැකියාව වැඩි වෙනවා. ඒ නිසා ප්‍රශ්න සාකච්ඡා ඉක්මනට කරනවා. තේරුම් ගන්න හැකියාව හදාන්න. ප්‍රශ්න තුන බලමු ඉක්මනට කරමු. තුන්වෙනි ප්‍රශ්නේ පහසු ප්‍රශ්න ඇතුළේ ඉක්මනට කරගත්තේ. අපි දන්නවා ප්‍රශ්න කොහොමද තියෙන්නේ කියලා. ප්‍රශ්න තුන මෙහෙම තියෙන්නේ කියලා බලමු. Study the picture and fill in the blanks in the paragraph using the words given in the box. හරි පහසු ප්‍රශ්නයක් තියෙන්නේ. ප්‍රශ්නේ කියන්නේ අධ්‍යයනය කරන පින්තූර. ඔන්න පින්තූරය අධ්‍යයනය කරන්න බලමු. පින්තූරය අධ්‍යයනය කරන්න ඒකත් ඒ කියන හිස්තැන් පුරන්න පහත හම්බෙන paragraph එකේ ඡේදයේ ඒකට පාවිච්චි කරන මෙන්න වචන මේ කොට වචන A B C D E වචන පාවිච්චි කරන්න. අතිශය පහසු ප්‍රශ්න. ඉස්සෙල්ලා බලමු රූපේ දිහා. රූපේ ගත්තොත් මොකක්ද රූපයේ තියෙන අපිට තේරුම් ගත්ත මේ ඇවිල්ලා වෛද්‍යවරයෙක් නැත්නම් අම්බිසාක ඩිස්පෙන්සරියක් ක්ලිනික් එකක් එහෙම තමයි. හරි ඔන්න වෛද්‍යවරයෙක් පරීක්ෂා කරන රෝගියෙක් එයා ඉඳගෙන ඉන්නවා ට්‍රොලියක තවත් රෝගියෙක් ඉන්නවා මෙතන ඇඳේ නිදාගෙන ඉන්නවා මේ හැරේ හෙදියක් නර්ස් කෙනෙක් ඉන්නවා මේක යම්කිසි රෝහලක් වෙන්න පුළුවන් නැත්නම් වෛද්‍ය පරීක්ෂණ ස්ථානයක් වෙන්න පුළුවන්. හරි ඊට පස්සේ කියන write the letter of the correct word in the blank. හරි අපිට කියන්නේ මේ ප්‍රශ්නේ හම්බෙන මේ A B C D වචනවල අකුර දාන්න කියන අකුර තමයි දාන්න කියන්නේ. ඒකට ඔයාලට පුළුවන් ඔන්න අකුර දාන්න. අනික තමයි ලියනකොට මේ අකුරක් වල ලකුණු හම්බෙන්නේ. ඒ නිසා A B C දාන්න. හැබැයි A B C දාන්න වචනෙවත් ඒ ලකුණු හම්බෙනවා. බලමු කියලා ඉස්සෙල්ලා equipment කියන උපකරණ මේ equipment එක මේක ඇවිල්ලා මේක plural ගත්තත් මේක මේ equip කියන වචනේ ගත්තොත් singular plural දෙකම ගත්තා. ඒ කියන්නේ උපකරණ කියලා ගත්තා උපකරණේ ගත්තා දෙකම එකක්. equipment උපකරණ කිව්වත් හරි. food කියන්නේ ආහාර කෑම බීම. ස්ටෙතස්කෝප් කියන්නේ මෙන්න මෙයා දාගෙන ඉන්න මෙන්න මේ වේදනාව ඒක තමයි ස්ටෙතස්කෝප් එක. චෙස් කියන්නේ පපුව. මෙයාගේ පපුව පරීක්ෂා කරනවා. හුස්ම වැටෙන එක ආකාරය පරීක්ෂා කරනවා. මේ හදවත ගානට හදවත ආසන්නයට තබලා ඒ ස්ටෙතස්කෝප් එක. හරිද? ඊට පස්සේ ඊ අකුර ටිකට් එක කියන සාමාන්‍ය ප්‍රවේශ පත්‍රයක්. බලමු මොකක්ද කියලා ඉස්සරහට. හරි. බියර්ඩ් කියන්නේ රැවුල තියෙන. මෙන්න මෙයාට රැවුල තියෙන බියර්ඩ්. ට්‍රොලියක් කියන්නේ මෙන්න මේක ට්‍රොලියක් තල්ලු කරගන්නේ මේ සමහරට මේ රෝගියා වාඩිලා ඉන්නේ ඇඳේ වෙන්න පුළුවන්. මේ හෙදිය ට්‍රොලියක් තල්ලු කරන්න වෙන්න පුළුවන්. මෙයා අරගෙන ආවිල්ලා මෙයාට දෙනවා මේ අදාළ බෙහෙත් වර්ග දෙනවා. සාමාන්‍ය හදා සිද්ධ වෙන්නේ. වෛද්‍යවරයා ડોක්ටර් කියන්නේ මෙන්න මෙයා තමයි වෛද්‍යවරයා. ඔෆිස් කියන්නේ කාර්යාලයක්. සමහරට කාර්යාලයක මේ ආසන්න නැති බලමු කතාව කියලා. බෙඩ් කියන්නේ ඇඳක්. මෙන්න මෙයා ඉන්නේ ඇඳක මෙයා සමහරට ඇඳක ඉන්න වෙන්න පුළුවන්. හරි. මොකද මෙතන සිද්ධ වෙන්නේ මෙහෙම කතාවක්. මෙයා පරීක්ෂා කරන ඇඳේ ඉඳගෙන මේ හෙදිය මෙයා තල්ලු කරගෙන ට්‍රොලියක්. බෙහෙත් වර්ග නමන ලිපි ලේඛන තියෙන එක තමයි. ඔයා රෝහල් ටික දැනගත්තා. හරි ඊට පස්සේ සමන නර්ස් කියන්නේ හෙද මෙන්න මෙයා තමයි හෙදිය. එයා ලස්සන නැදන් ඉන්නවා. හරි. හරි කතාව පහසුයි. අපි දැන් තේරුම් ගමු විස්තරය කියලා තේරුම් ගලපමු. ඉක්මනට කරමු. හරි ගත්තොත් අපිට හම්බෙන කතාව ගත්තොත් ඔන්න කතාව ගාමිණී චන්ද්‍රසේකර is one of my uncles. ඔන්න ගාමිණී චන්ද්‍රසේකර කියලා කියන්නේ මගේ මාමා කෙනෙක්. එයා මගේ මාමා කෙනෙක්. මගේ මාමලාගේ එක්කෙනෙක්. Who has been working in a private company. එයා වැඩ කරන්නේ පෞද්ගලික ආයතනයක. දැන් මේ කතාවට මේ කතාවෙන් තව කෙනෙක් ගැන ගාමිණී චන්ද්‍රසේකර මගේ මාමා කෙනෙක්. එයා වැඩ කරන පෞද්ගලික ආයතනයක as the managing director for 10 years. ඒතර එයා තමයි කළමනාකර අධ්‍යක්ෂක අවුරුදු 10ක් තිස්සේ. ඒතර මගේ මාමා ඇවිල්ලා පෞද්ගලික කර්මාන්තශාලාවක පෞද්ගලික ආයතනයක කළමනාකර අධ්‍යක්ෂකවරයා දැන් වැඩ කරන අවුරුදු 10ක් තිස්සේ. He has been hospital. එයාව රෝහල් ගත කරලා තිනවා. since yesterday ඊයේ ඉඳන්.
ඊනයි රෝහල. As he complained of a his තන pain. හරි එයා පැමිණිලි කරලා තිනවා. එයා පැමිණිලි කරලා මොකක් ගන්න මොකක්ද ගන්නද කිව්වොත් D අකුර. D අකුර හැම මොකක්ද බලමු. අර D අකුරේ හම්බෙන්නේ මේක මන්ද. මේකේ D අකුරේ හම්බ වෙනවා chest. chest කියන්නේ පපුව. ඒතර පපුව තමයි ඒකේ තියෙන D අකුර chest. හරි he complained of a chest pain while working. ඒතර එයා පැමිණිලි කරලා තිනවා වාස් සම්බන්ධ කිව්වොත් මේ එයාගේ පපුවේ වේදනාවක් ඇති වැඩ කරද්දි. දැන් එයා කල්පනා කරලා දැස්සරන්නේ එයාගේ වැඩ ගොඩයි රාජකාරියට පපුවේ අපිසි වේදනාවක් වෙයිලු. ඒ නිසා පැමිණිලි කරලා තිනවා. ඊට පස්සේ ගත්ත while working in his එයාගේ කාර්යාලය. ඒක ගත්තනේ එයාගේ ඔෆිස් කියලා. ඒක ගත්ත ඔන්න ඔෆිස් එකේ නැතිනේ. දැන් මේ ප්‍රශ්නේ ගත්ත ඔෆිස් එකක් වත් නැහැනේ. නමුත් ගන්නනේ ඔෆිස් එකෙන්. එහෙම ගත්ත මේක හම්බ වෙන I අකුර. තේරෙන්නේ I. ප්‍රශ්නේ බලන්න බය වෙන්න බෑ. I එන්නේ එතන ඉක්මන කරගත්තා. මේක ඉන්නේ I අකුර. හරි ඊට පස්සේ ගත්ත when I went to visit හරි මං එහි යනකොට he was being examined by the ඔන්න මම එහෙනට දැන් මේ කතා කරේ මාමානේ මගේ මාමා රෝහල් ගත කරලා තිනවා මං එහි ගියාට පස්සේ when I went to visit him he was being examined එයාව පරීක්ෂා කරමින් තියෙන කවුරු විසින්ද by the අනිවාර්ය වෛද්‍යවරයානේ by the doctor නේ ගත්තගේ ડોක්ටර් කියන්නේ මේක හැමනේ H අකුර H නේ එතන තියෙන්නේ ඒක H අකුර හරි එතන ගත්තගේ H අකුර මෙතන ඉන්නේ H අකුර ડોක්ටර් වෛද්‍යවරයා මොකේද වාට්ටුවේ වෝඩ් එකේ ඉන්න using his පාවිච්චි කරමින් එයාගේ මොකද්ද එයාගේ අර තියෙන වේදනාව නැත්නම් ස්ටෙතස්කෝප් එක පාසුවෙන් ගත්ත ඒකට අපි අරගමු C අකුර මේකට අනිවාර්යෙන් පුරුදු වෙන මේ කරප හරිය දාන්න ස්ටෙතස්කෝප් අරගත්තා චෙස්ට් අරගත්තා ඊට පස්සේ ඔෆිස් අරගත්තා කරප හරිය දාන්න ඒතර පාසුයි වෛද්‍යවරයාත් ගත්තා හරි ඊට ගත්තේ C අකුර C ගමු එතෙන් ඊටම පහසුයි පහසු ප්‍රශ්නයක් තියෙනවා CN එතෙන්ට ඒතර එයා පරීක්ෂා කරන එයාගේ තියෙන වේදනාව පාවිච්චි කළා. There was a හිස්තන nearby with some medical හිස්තන. medical කියන වෛද්‍ය උපකරණ මේක කියන්නේ උපකරණ වෛද්‍ය උපකරණකද equipment. ඒ කියන්නේ මේක හැමන ඒද. මේක හම්බෙච්ච මම හිතන්නේ ඒ වෙන්න ඕනේ ඒ අකුර. වෛද්‍ය උපකරණ ඒ අකුර. තේරෙන්නේ ඒ අකුර. මෙන්න මෙතෙන් ඒ අකුර medical equipment. මේක කියන්නේ ඒ අකුර. There was a හිස්තන nearby with some medical equipment. වෛද්‍ය උපකරණ බෙහෙත් වර්ග ගණමනන් ඔය විවිධාකාර වෛද්‍ය උපකරණ සහිත මාකරයක් තියෙන. මොකක්ද තියෙන්නේ? ඒ ට්‍රොලියනේ තියෙන. ට්‍රොලියක් තමයි ගන්න. ඒ තියෙන ට්‍රොලිය. ගත්ත එක ට්‍රොලි කියන්නේ G අකුර. දෙන්න ගත්ත G අකුර. G ගම දෙන්න ළඟපාත තියෙන එක. ඒක තමයි තල්ලු කරන් එන්නේ හෙදිය. හරිද? ඊට පස්සේ කියනවා and medicine ඉන්නේ ඉස්තන. ඒගම බෙහෙත් තියෙන මාකර් එක. බෙහෙත් මාකර් එක තියෙනවා. දැන් මෙතන පොඩි ප්‍රශ්නයක් කරනවා. මෙතන ප්‍රශ්නේ තමයි අපි මෙතන ගත්තන there was ට්‍රොලියක් තිබ්බ ළඟපාත ට්‍රොලියක් තිබුණා බෙහෙත් උපකරණත් එක්ක ඒ වගේම බෙහෙතුත් එක්ක දැන් මෙතෙන්ට ට්‍රොලි ගන්න බෑනේ මෙතෙන් ට්‍රොලි ගන්න බෑ මෙතෙන් ගන්න ට්‍රොලි. ඒතර මෙහෙම ගත්තොත් මෙතන G ගන්න ඕනේ මෙතන G ගන්න මෙතන ගන්න ඕනේ මෙතන ගන්න ඕනේ K අකුර. මෙතන K ගන්න හේතුව තමයි දැන් බලන්න උත්තරේ එන්නේ කොහොමද කියලා. There was a nurse nearby with some medical equipment and medicine in a trolley. දැන් හරි. ඔන්න දැන් ගත්තොත් හිටියා හෙදියක් ළඟපාත හෙදියක් හිටියා. එයා හිටියේ වෛද්‍ය උපකරණ වගේම බෙහෙත් ට්‍රොලියක තබාගෙන. සමහරට ප්‍රශ්න කරන් යද්දී අර එකක් දාලා පස්සේ වෙනස් කරත් කමන්නේ. පස්සේ වෙනස් කරන අවස්ථාව තියෙන සාමාන්‍යයෙන් කරන් යද්දී සමහරට ෆස්ට් ටයිම් වෙන එකක් දැම්ම පස්සේ වෙනස් කරන සිද්ධිය. එහෙම තමයි කතාව සෙට් වෙන්නේ. මේට අරගත්ත දෙයවස් අපි කලින් ගත්ත දෙයවස් ට්‍රොලි කියලා ට්‍රොලියක් තියෙන ගත්තේ නමුත් ඒක වෙනස් කරා. වෙනස් කරන්න හේතුවනේ මෙතන කතා කරා මෙඩිසින් in a මෙඩිසින් තියෙන මහරෙක් වස්තුවක් මහරෙක් තියෙන එකක් ගන්න තියෙන ට්‍රොලි. මෙතන ට්‍රොලි අරගත්තා. මෙතන ගත්තා නර්ස්. ඒ නිසා there was a nurse nearby with some medical equipment and medicine in a trolley. ඔන්න හිටියා හෙදියක්. එයා හිටියේ වෛද්‍ය උපකරණ වගේ බෙහෙත් තබාගෙන ට්‍රොලි එක. හෙල්ප් ඉදිරි එයා උදව් කරා වෛද්‍යවරයාට. හරි. Later I got know that ඔන්න මට පස්සේ ආරංචින මොකක්ද කිව්වොත් මොකක්ද කාරණා patient. ඔන්න කවුද මේ patient? ඒ කියන්නේ රෝගියෙක් who was in the හිතන next to my uncle's was admitted 2 days ago. ඔන්න කතාවක් කියන. දැන් බලමු ගලපලා. ඔන්න ගත්ත later I got know that the හිතනක් patient ඊට පස්සේ නා patient කියන්නේ. ඒ patient කවුද? ඒ patient ගත්තා මේකට bearded නේ අර රවුලවා ගත්තනේ F අකුර හැමනේ bearded. අපි ගමු F එතෙන්ට. එතන ගත්ත F අකුර. පොඩ්ඩක් එහෙම ගිහලා කරන ප්‍රශ්නය කරද්දී ඔයාලට සමහරට පිළිවෙල කරගෙන බැරි වෙයි. එහෙමනොත් එකක් දෙයක් කරලා පහළට ඇවිල්ලා අයුරට ඇවිල්ලා මාරු කරලා එහෙම තමයි කරන්නේ. ඒක තමයි හරි විදිය. ඔයාලට එකපාරට කරන්න බෑ. සම ලේසි ප්‍රශ්න පත්‍ර කරගත්තේ. ලේසි ප්‍රශ්නයක් කරගත්තේ පහසුවේ පහළට යද්දි පිළිවෙලට. නමුත් ටිකක් මේ වගේ අමාරු ප්‍රශ්නයක් ආවොත් එකක් කරලා පස්සේ වෙනස් කරලා එහෙම තමයි කරන්න සිද්ධ වෙන්නේ. මේ ප්‍රශ්නයක් ලියද්දී පැහැදිලි ලියන්න ඒක ඉරකින් කවල දාන්න ඒක ආයෙම ලියන්න. හරි මේකට ගත්තකි later I got know that the bearded patient පස්සේ මම දැනගත්තා රැවුලත්යන් හිටපු රෝගියා
who was in the bed එයා හිටියේ ඇඳේනේ bed ගත්ත එක J ගත්ත එක තියෙන්නේ ඇඳේ next to my uncles මගේ මාමට හැබැයි අතන මගේ මාමා කවුද දැන් මගේ මාමා තමයි chest pain නේ පපුවේ අමාරුකාව කෙනා මෙන්න මෙයා මගේ මාමා එයා සර්මක් ඇඳන් ෂර්ට් එක ගලව ඉන්න මාමා එයා තමයි මාමා එයාට එහා පැත්තේ ඇඳින්නේ මෙන්න මෙයා තමයි beard මෙයා තමයි රැවුල වාගත්තේ රෝගියා එයා ගැන තමයි කියන්නේ බලමු වා රූපේ බලබල කරන්න ප්‍රශ්න පත්‍රයක් ලියද්දි රූපේ බලබල කරන්න හැමීට ඊට ගත්තා next to my uncle was admitted 2 days ago එයා මේකට මේ වාට්ටුවට ඇතුළත් කරේ දවස් දෙකකට කලින් because of his තනක් allergy මොකක් නිසාද allergy ඒ කියන්නේ මහරි ආසාත්මිකතාවය මොකක්ද ඒකට ගන්න දැන් මේ ගත්තේ බලමු අපි මේ ගත්තු හරිදාගමු අනිවාර්යෙන් කරගෙන හරිද මේට අරගත්තා nurse අරගත්තා ඒ වගේම bed අරගත්තා trolley අරගත්තා beard අරගත්තා ticket අරගත්තා නෑ food ඔන්න food ගත්තා ඒ කියන්නේ food allergy ආහාර සම්බන්ධයෙන් ආසාත්මිකතාව මොන හරි කොත්තුවක් හරි කාලා අමාරු වෙලා ඒට එන්නේ මොකද හරි ෆුඩ් කියන්නේ මේකේ තියෙන B අකුර B ගම එතෙන්ට එන්නේ B අකුර හරි ඉක්මනට කරම B එන්නේ එතෙන්ට මේක එන්නේ B අකුර කො ඒ කියන්නේ ආහාර ආසාත්මිකතාවය හරි ඊට පස්සේ කියනවා his bed head his තනක් was hanging on the bed මොකද්ද මේ කියන්නේ his bed head එයාගේ ඇඳේ හිස කියන එයාගේ ඇඳ හිස් තනක් ඒක එල්ලලා තින ඇඳේ මොකද්ද මේක මේක තේරෙන්නේ නැහැ හරිද මෙහෙම තේරෙන්නේ නැති තැනක් තිබ්බට ප්‍රශ්නේ නැහැ මොකද හේතුව එකත් අපි මේ ප්‍රශ්නේ කරන් යද්දි අපි කර්ව මාක් කරන්නේ දැන් කර්ව මාක් කරා බලන්න මෙයා හරි දාලා මාත් සිතක් හරි දාලා මාක් කරා එහෙම මාක් කරලා පස්සේ අපිට ඉතුරුනේ එකයි මොකක්ද ඉතුරුනේ E මේක ඉතුරුනේ E තමයි ඉතුරුනේ E වල ටිකට් අපි ඒ නිසා E දාමු එතෙන්න අපි ඒ නිසා E එතන දාමු E දාමු ටිකට් කියන එක E දාමු එතන E දාමු ටිකට් ඒක ටිකට් ගත්තා බලන්න එතන ගත්තා his bed head ticket was hanging on the bed එයාගේ තිනා his bed ticket මේ කියන්නේ මොකක්ද කිව්වොත් එයාගේ ඇඳේ එල්ලලා තිනා ටිකට් යම්කිසි පත්‍රිකාව යම්කිසි ලේඛනයක් මේ කියන්නේ මොකක්ද කිව්වොත් මෙන්න මේ ඇඳේ ගාලා තියෙන මෙන්න මේ පත්‍රිකාව මේකේ සඳහන් කරන මෙයා ඇතුළත් කරේ කවද්ද මෙයාට තියෙන රෝගේ මොකද්ද මෙයාගේ බෙහෙත් අර මොකද්ද සමහර වෛද්‍යවරු ඇවිල්ලා පරීක්ෂා කරනවා මෙන්න මේක තමයි ටිකට් කියන්නේ මේක තමයි bed head ticket ඇඳ හිස පත්‍රය දැන් ඒකට සාමාන්‍ය විශේෂ වචනයක් ඇති වෛද්‍යවරු එහෙම නැත්නම් හෙදිය පාවිච්චි කරන වචනයක් ඇති රෝහලේ පොඩ්ඩක් අහලා බලන්න ඔයාගේ කවුරු නෑද රෝහලේ ඉන්නවනම් මොකද්ද කියලා අහලා බලන්න. ඒතර ඒ වගේ දෙයක් ප්‍රශ්නයක් ඕනේ අපිට ඉතුරුනේ ඒකනේ. හරි ප්‍රශ්නේ පැහැදිලි ප්‍රශ්නේ සමහරට අමාරුසනක් ආවොත් ඒක වැඩි හිතන්නේ නැතුව කරන් ගිහලා ඉතුරුනේ ඒක නේ ඒක දාන්න. දැන් මේක අනික හරින මේ අනික සේරම හරි ඒකත් එක මේකත් හරි. අර මේ කතා කරේ අපේ මාවා ගැන මාමට අස්නේප වෙලා පපුවේ කැකම වෙලා රෝහල් ගත කරලා තිනවා. එයාගේ ඇඳේ හැබැයි තව පුද්ගලයාට ඒ ගැන කතා කරේ. ලේසි ප්‍රශ්නයක්. හරි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 4 කරමු ඉක්මනට කරමු. අපි ඉක්මනට කරන් වැඩේ තියෙන කාලේ. හරි ප්‍රශ්න 4 ගත්ත ව්‍යාකරණ ප්‍රශ්නයක් තියෙන ඉක්මනට කරමු කියලා බලමු ඉස්සෙල්ලා. හරි ප්‍රශ්නේ මෙහෙම කියන්නේ underline the most suitable word given within brackets to fill in each span. අපිට කියන්නේ යටින් ඉරි ගන්න වඩාත්ම ගැළපෙන වචනය. බලන්න වචන හැමෝම 1 2 3 4 5 6 හිස්තැන් 6ක් හම්බ වෙනවා. මෙන්න මේ හිස්තැන් 6 ගා වරහන් තුල වචන 3 ගන්න තියෙනවා. මේ තුනේ එකයි හරි. කරමු. ලේසි ප්‍රශ්න ඉක්මනට කරමු. ප්‍රශ්නේ පැහැදිලි ප්‍රශ්නේ කියන්නේ මෙන්න මේ ඡේද හිස්තැන් වරන ඒකට වචන තෝරන්න. හරි. කියමු ඉස්සෙල්ලා සන්දේකා එයාගේ නමට අමුතුයි සන්දේකා හරි වෙන්න පුළුවන් සන්දේකා is grade 11 student එයා 11 පන්තියේ ශිෂ්‍යයෙක් who is studying in a school in මාතර හරි මාතර තියෙන පාසලක ඉගෙන ගන්න 11 පන්ති ශිෂ්‍යතා සන්දේකා හරි සන්දේ ගෑනුලමෙක් යා she hopes to get 9 A's in the GCE O examination this year හරි ඔන්න තේරුම් ගන්න කතා මේ කතාවේ සන්දේකා එයා ගෑනුලමෙක් එයා ඉස්කෝලේ ඉගෙන ගන්න 11 පන්තියේ මාතර තියෙන පාසලක එයාගේ බලාපොරොත්තු තමයි මොකද්ද A9ක් ගන්න එක මේ පාර මේ අවුරුද්දේ තියෙන සාමාන්‍ය පෙළ විභාගයේදී A9ක් ගන්න හරිද C එයා ඔන්න works අරගත්ත works කියන්නේ වැඩ කරන මේක වර්තමාන කාලෙන් තියෙන්නේ දැනගන්න මේ ව්‍යාකරණ මේ work කියන්නේ වැඩ කරනවා work වැඩ කරනවා working වැඩ කිරීම works වැඩ කරන මෙන්න මේ දෙක මෙන්න මේකත් වැඩ කරනවා මේකත් වැඩ කරනවා නමුත් මෙතන works කියන එක මෙන්න මේක හරියන්න හේතුව තමයි C ඒක වචන C works they work I work you work කියන්නේ බහුවචනත් එක්ක C වගේ එකක් එක්ක එන works ඒවා ව්‍යාකරණ කරන අපි විදිහේ සාකච්ඡා කරන තීරි පන්තියේ එයා වැඩ කරනවා මොකද්ද එයා වැඩ කරන මහන්සියලා hard to achieve her target achieve කියන්නේ අත්පත් කරගන්න ලියන්න achieve කියන්නේ යමක් සාත් කරගන්න අත්පත් කරන ACHIEVE යමක් ජයග්‍රහණය කරනවා අත්පත් කරගන්න ජයග්‍රහණ ලබා ගන්න ජයග්‍රහණය කරනවා ලියන්න එයා බලාපොරොත්තු වෙන ජයග්‍රහණය කරන්න අත්පත් කරන්න එයාගේ ඉලක්කය she becomes the first in the class in the term test every සෑම අවුරුද්දකම එයා තමයි term test වාර පරීක්ෂා පන්තියේ පළවෙනියා එයා තමයි දක්ෂතම කෙනා
see his තන comes to school every day. දැන් මේ වගේ තැනක් මේක ඊටාම සරල ප්‍රශ්නයක් මේ තියෙන්නේ. මේ මූලික ව්‍යාකරණ මේ තියෙන present simple tense එක 6 පන්ති කරන්න දැනගන්න. මේ ගත්තොත් she කියන්නේ ඇය එනවා පාසලට හැමදාම පාසල එනවා කියද්දි වර්තමාන කාල වාක්‍යයක් තියෙන. ඒකට ගන්න ඕනේ comes. she comes. මේක සරල ප්‍රශ්නයක්. ඊටාම සරලයි. ව්‍යාකරණ ඉගෙන ගන්න හැමදාම එනවා with her two brothers. එයා එන්නේ එයාගේ සහෝදර දෙන්නත් එක්ක. සන්දේකා on helps him willingly to every student in the class. යා උදව් කරනවාද අනිවාර්යෙන් helps. මේක ඉතාලම පහසු ප්‍රශ්නයක්. මේ තුනේම තියෙන present simple tense එක she works, she comes, she helps. එකම කාරණාවක් පරිස්සම් කරන සාමාන්‍ය ප්‍රශ්නයක් වලට අමාරු වෙන්න ඕනේ. මේක ලේසි ප්‍රශ්නයක්. සන්දේකා helps willingly to every student in the class. ඒ කියන්නේ සන්දේකා උදව් කරන ඉතාමත් කැමැත්තෙන් පන්තියේ ඉන්න සෑම ශිෂ්‍යෙක්ට උදව් කරනවා. she is a very good poet. එයා she is. මේක අතිශය පහසු ප්‍රශ්න. මෙච්චර පහසු ප්‍රශ්න විභාගයට එන්නේ සාමාන්‍ය ප්‍රශ්න වලට මෙහෙම නැහැ. මේක සාමාන්‍ය ප්‍රශ්න පත්‍රෙ මේකට වඩා අමාරු ප්‍රශ්න එන්නේ. she is a very good poet. එයා හොඳ දක්ෂ කවියෙක්. කවි රචනා කරන පුද්ගලෙක්. whenever she is free. එයා නිදහසින් වෙලාවට she writes write දැනගන්න මේකම මේ ප්‍රශ්නේ අවුලක් මේ ප්‍රශ්නේ අවුල තමයි නැවත එකම කාරණා පරීක්ෂා. සාමාන්‍ය ප්‍රශ්න පත්‍ර ඔහම එන්නේ. මේකේ she works බලන්න එකම නැතිනේ she works, she comes, she helps, she is, she writes එකම දේ පරීක්ෂා කරන්න. ප්‍රශ්න පත්‍රේ කවදාවත් ඔහම එන්නේ නැහැ. වෙනස් කාරණා පරීක්ෂා කරන්න. මේ ප්‍රශ්න පත්‍රය අතිශයින් පහසු කරලා තියෙනවා. හරි. Her poems are හිස්තනක් published in local newspapers and magazines. එයාගේ කවි එයා නිර්මාණය කරන කවි ඒවා ප්‍රචාරය කරන ඒවා නැත්නම් ප්‍රකාශයට පත් කරනවා මොකේද දේශීය පුවත්පත් සංග්‍රහවල. දැන් මේ කතා කරන දේ තේරෙන්නේ මේ කතා කරන්නේ එයාගේ කවි ප්‍රකාශයට පත් කරනවා. එයාගේ කවිතා ප්‍රකාශයට පත් ඒක ඔබ්ජෙක්ට් එකක් තියෙන්නේ. කර්මකාර ස්වරූපයක් තියෙන්නේ. එයාගේ කවි ප්‍රකාශයට පත් කරනකදී her poems are published. මේ කියන්නේ publish කියන්නේ passive voice එකක් කියන්නේ past participle එකක් කියන්නේ. ව්‍යාකරණ කරුණු දැනගන්න අපි තීරි පන්ති කරන මේවා වෙනම මේ කතා කරේ her poems are published in local newspapers and මේක කියන්නේ publishing කියන්නේ ing verb publish කියන්නේ base මුල් ස්වරූපය මුල් ස්වරූපේ කොහොමද දාන්න බෑ her poems are published passive voice එකක් තියෙන්නේ මේ ප්‍රශ්නේ අතිශයින් පහසු කරලා තියෙනවා හරි මේ කතා කර ප්‍රශ්නේ ව්‍යාකරණ ප්‍රශ්නයක් වුණාට අතිශයින් පහසු ප්‍රශ්නයක් මේ ප්‍රශ්නේ නැවත නැවත පරීක්ෂා කරන එකම දැනුමක් ඒ කියන්නේ present simple tense එකේ singular type එක she works she helps she comes she writes එකම දේ සාමාන්‍ය විභාග ප්‍රශ්න පත්‍රයක සාමාන්‍ය විභාග මට්ටමේදී ඔහොම එකම කාරණා අතර පරීක්ෂා කරන්න. ඒක වැඩක් නැහැ එහෙම කළාද? එකම දේ නැවත නැවත අහන්නේ නැහැ. විවිධාකාරව අහන්න. ඒ නිසා දැනගන්න ප්‍රශ්න පත්‍ර කරලා තව හුරු වෙන්න. හරි ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න 4 ඉවරයි පහසු ප්‍රශ්න. මේක ඉතාම පහසු ප්‍රශ්නයක්. මෙච්චර පහසු ප්‍රශ්න විභාගයට හම්බෙන්නේ මෙතනට අමාරු ප්‍රශ්න හම්බෙන්නේ සාමාන්‍ය වලට පුහුණු වෙන්න. හරි ප්‍රශ්නක 5 පහසු ප්‍රශ්න ඉක්මනට කරමු ඒක. හරි ප්‍රශ්නක 5 ඉතාම පහසු ප්‍රශ්නද ඉක්මනට කියමු. හරි. ප්‍රශ්නක 5 මෙහෙමයි කියන්නේ read the part of a speech delivered by an indigenous doctor to a group of people. මොකද්ද මේ කියන්නේ? අපිට කියනවා කියවන්න කියලා. අපිට කියවන්න කියන මොකද්ද කියවන්න කියන්නේ? A part of a speech. යම්කිසි කතාවක කොටසක්. කතාවක් කියන්නේ අපි ඉදිරිපත් කිරීමක් කරපු කතාවක්. ඒ කතාවේ කොටසක් මේ තියෙන කියවන්න මේ කතාව ඩිලිවර් මේ කතාව ඉදිරිපත් කරේ කවුද කිව්වොත් by an indigenous doctor. ඒ කියන්නේ දේශීය වෛද්‍යවරයෙක්. යම්කිසි රටක දේශීය වෛද්‍යවරයෙක්. ඒ කියන්නේ බටහිර වෛද්‍යවරයෙන්නේ ලංකාවේ වෙන දේශීය වෛද්‍යවරයෙක්. ඒ කතාව ඉදිරිපත් කරේ කාටද කිව්වොත් to a group of people. යම්කිසි මිනිස්සු කණ්ඩායමකට. යම්කිසි මිනිස්සු කණ්ඩායමකට දේශීය වෛද්‍යවරයෙක් කරපු කතාව කොටසක් කියවන්න. ඊළඟට කියනවා complete the table given below with the information in the text. එස් කියන පහත හම්බන වගුව පුරවන්න මේකේ තොරතුරු වලින්. ඊටාම පහසු ප්‍රශ්න. මේ වැඩේ කරද්දී අනිවාර්යෙන් කියවන්න. අර මේ කතා කරන්නේ මොකක්ද කිව්වොත් non venomous snakes. ඒ කියන්නේ විෂ රහිත විෂක් නැති සර්පය. බලමු කියලා. අපි දැනගන්න හොඳ අපි සාමාන්‍ය එහෙම ගමන් කරද්දී අපිට බලන්න දැක්කොත් ඒ සර්පය විෂයිද නැතිද තේරුම් ගන්න කියලා බලමු. හරි බලමු these snakes don't produce toxin that is harmful to human health. තේරුම් ගමු. මේ කතා කරන්නේ වෛද්‍යවරයෙක් දේශීය වෛද්‍යවරයෙක් කරපු කතාවක් කියමු කොටසක් තමයි. ඔන්න මේ සර්පය මේ කියන සර්පය don't produce. එයාලා නිෂ්පාදනය කරන්නේ මොකක්ද නිෂ්පාදනය කරන්නේ නැත්තේ? toxin යම්කිසි විෂ රසායනයක් that is harmful to human health. මිනිස්සුන්ගේ සෞඛ්‍යයට හානි කර විදිහේ යම්කිසි විෂ සහිත ද්‍රව්‍යයක් නිෂ්පාදනය කරන්නේ. ඒ කියන්නේ non venomous. ඒ කියන්නේ විෂ රහිත. විෂක් නැහැ නේ කට්ටිය. දෂ්ට කරලා විෂක් නැහැ. මැරෙන්නේ නැහැ ඔක ප්‍රශ්න. But we should never assume. නමුත් අපි assume කියන්නේ යම්කිසි උපකල්පනය කරනවා. යාගන්න assume කියන්නේ verb එක උපකල්පනය කරනවා. ASSUME assume කියන්නේ උපකල්පනය කරනවා. උපකල්පනය කරනවා. assume කියන්නේ උපකල්පනය කරනවා. ලියගන්න. උපකල්පනය කරනවා. නමුත් අපි උපකල්පනය නොකළ යුතුයි. නමුත් අපි කවදා හිතන්න හොඳ නැහැ. මොකක්ද කිව්වොත් that a bite from these snakes cannot be risky. අපි කවදාත් උපකල්පනය කරන්න හොඳ නැහැ. මොකද්ද? මේ කියන වර්ගයේ විෂ සහිත සර්පයෙක්ගේ බයිට් ඒ කට්ටි දෂ්ටනයක්
අවදානමක් නැහැ කියන කාරණා. ඒ කියන්නේ මේ කියන සර්ප විස නැති සර්පේ වුණාට කියන්න බෑනේ මොන වගේ තත්ත්වෙන් ඒක වෙයිද කියලා දන්නේ නැහැ. ඒ නිසා පොඩි අවදානමක් ගන්න එපා කියන. Even non-venomous snakes bite require proper medical treatment. ඒ වගේම කියනවා මේ කියන විස රහිත විස නැති සර්පයන්ගේ ප්‍රහාරයක් ඒ කට්ටිය දර්ශනයක් පවා සමහර අවස්ථාවල අවශ්‍ය කරන නිවැරදි වෛද්‍ය ප්‍රතිකාර. ඒ කියන්නේ සර්පය විස රහිත වුණාට ඒ සර්පය දෂ්ට කරාට පස්සේ යන විස ප්‍රමාණය හරිය ඒ දෂ්ට කරන දවල් රම්පිසි වෙලාව හරිය විදාකර තත්ත්වයෙන් යටතේ සමහරට ඒක හානියක් වෙන නිසා සමහර අවස්ථාවල බෙහෙත් ගන්න සිද්ධ වෙනවා. Python is one of the non-venomous. Python කියන්නේ පිඹුරනේ. Python කියන්නේ පිඹුරට ඉතින් Python කියලා කියන්නේ is one of the non-venomous විස රහිත සත්වයන්ගේ එකේ. This is the largest snake found in Sri ලංකාවේ ඉන්න මේ දිගම සර්පය. ලංකාවේ ඉන්න දිගම සර්පය පිඹුරා Python. ඊට පස්සේ කියනවා it belongs to the family Pythonidae. මේක Pythonidae කියන පවුලට තමයි ඇත්තේ. මේ Python ගේ සත්තා Pythonidae නැත්නම් Pythonidae කියන ඒ කියන්නේ පවුලට. ඒ කියන්නේ කුලයට තමයි ඇත්තේ. Pythonidae කියව අතර Pythonidae කියව අතර. It can grow up to 330 centimeters long. එයාගේ දිග ගත්තොත් ඒ වර්ධනය ගත්තොත් සෙන්ටිමීටර් 300. ඒ කියන්නේ මීටර් 3ක්. මීටර් 3ක් ගොඩක් දිගයි. මීටර් 3ක් ඇති මිනිස්සු 3 දෙනෙක් විතර. එයා ගත්තොත් and has unorganized light color line pattern on the body. හරි මෙයාගේ ප්‍රමාණය ගත්තොත් මීටර් 3ට වඩා පොඩ්ඩක් වැඩි වෙනවා. එයා ගන්න unorganized light color line pattern. ඒ කියන්නේ light color බොහොම ලා පාටකින් ලා පාටකියොත් අපිසි රටා තිනවා. ඒ ශරීරේ. ඒ රටා අපිසි ආකාර ඉරි ගහලා එහෙම නැත්නම් රවුම් ඇදලා ඒ වගේ නෙවෙයි විවිධාකාර එක එක විදිහට එක ආකාර සකස් වෙච්ච රටා තිනවා. හරි. The head is mostly pinkish. එයාගේ හිස ගත්ත රෝස පාටයි. හිස රෝස පාටයි. But the body color is light brown. නමුත් එයාගේ ශරීරයේ ගත්ත ශරීර පාට ගත්තොත් ලා දුමුරු පාට. දැන් මේක හරිය Python පිඹුරානේ. පිඹුරා ගත්තොත් මීටර් 3ක් විතර දිගයි. එයා ඇත්තන Pythonidae කියන පවුලට එයාගේ ප්‍රමාණය ගත්ත මීටර් 3ක් විතර දිගයි. එයාගේ ශරීරය ගත්තොත් යම්කිසි ආකාරයට ලා පාටෙන් රටා ශරීරය පුරා. එයාගේ හිස ගත්තොත් බොහෝ දුරට රෝස පාට හුරු පාටක් තියෙන. ඒක ශරීරයේ පාට ගත්තොත් ලා දුමුරු පාට. tan කියන්නේ ලා රෝස වගේ පාටක් and yellow කහ පාට. ඒතර පාට ගත්තොත් light brown, tan and yellow. It lives in a wide range of habitats. එයා ජීවත් වෙන විශාල පරාසයක ස්ථානවල it has a very lethargic and slow moving nature. එයාට තියෙනවා lethargic කම්මැලි බොහොම හෙමින් ගමන් කරන ස්වභාවයක් තියෙනවා. Python නැත්නම් මේ ඇවිල්ලා කතා කරන මේ පිඹුරා කියන සතා තියෙන කම්මැලි නැත්නම් බොහොම හෙමින් ගමන් කරන ස්වභාවයක් තියෙනවා. Usually over into the heavy body weight. ඒකට හේතුව තමයි එයාගේ ශරීරයේ බර ගොඩක් වැඩි. විශාලයි බර වැඩි නිසා හෙමින් යන්නේ. Since their jaw bones are not connected. මොකක්ද කියන්නේ since කියන නිසා මොකක් නිසාද ඒගොල්ලන්ගේ jaw bones හකු වල තියෙන මේ අස්ති සම්බන්ධ නැති හින්දා they can feed on relative large animal. දැන් මේ කට්ටිය මේ හකු වල තියෙන අස්ති සම්බන්ධ නැහැ. හකු වල සම්බන්ධ නැති නිසා ඒ කට්ටිය බලන්න මේ විශාල සත්තුනත් ආහාරට ගන්න. හකු සම්බන්ධ නැහැ කියන හකු වෙනම තියෙන. ඒ කියන්නේ මේ කට අරතයි. කට ඇරේ ගොනත ප්‍රමාණයට ඒ නිසා ඒ කට්ටිය බලන්න ඕන සතෙක් බඩට දාගන්න. ඕන සතෙක් ආහාරට ගත්තා. හරි. ඒක නිසා තමයි මේ සමහරට මේ Python පිඹුරාගේ සත්තු ලොකු සත්තු ඔය මුව ගෝන්පා ආහාරට ගන්න. මේ කතා කරේ පිඹුරා කියන සතා ගැන සහ විශේෂයෙන් කතා කරේ non venomous snake. විස රහිත සර්පය. නමුත් ඒ කට්ටියගේ උනත් විස රහිත උනාට මැරෙන්න පුළුවන්. විදාකාරයේ හානිකර තත්ත්වයන් වලින් මිනිස්සුන්ට ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඒ නිසා ආරක්ෂාවට කියන. වගුව මොකද්ද බලමු කියලා. වගුව ගත්තොත් හරි අංක 1ට අහන topic of the speech. ඒ කියන්නේ කතාවේ මාතෘකාව. මොකද්ද? non venomous snake. මේක ඊටම පහසු ප්‍රශ්නයක්. Name of the snake mentioned. මේ කතාවේ තියෙන සර්පයාගේ නම මොකද්ද සතා? Python නේ. එයා ඇවිල්ලා පිඹුරා. Python. Python. Python පිඹුරා. length එක. ඒ කියන්නේ දිග. දුර ප්‍රමාණය කොච්චරද? ඒකේ දිග ගත්තොත් මේ කතා කරනවා. It can grow up to 330 cm long. සෙන්ටිමීටර් ඒ කියන්නේ සෙන්ටිමීටර් 330ක් දක්වා. සෙන්ටිමීටර් 100ක් මීටරයනේ. මීටර් 3.3ක්. සෑහෙන දිගයි. body color ශරීරයේ පාට. ශරීරයේ පාට අර බලන්න කියලා. හරි body color එක. body color එක ගත්තොත් මේක යනවා but the body color is light brown, tan and yellow. ලියමු. light brown. ලා දුමුරු පාට. light brown. අකුරු හරිය ලියන්න. light brown, tan and yellow. Light brown, tan and yellow. හරිය ලියන්න. characteristic. එයාගේ ලක්ෂණය මොකක්ද? එයාගේ ලක්ෂණයක් ගත්තොත් it lives in a wide range habitat. It has a very lethargic and slow moving nature. එයාට තියෙන බොහොම කම්මැලි හැමෙන් ගමන් කරන ස්වභාවය. ඒක ලියමු. It has a lethargic කම්මැලි. lethargic කියන්නේ කම්මැලි. lethargic slow moving. lethargic and slow
slow moving, slow moving, lethargic and slow moving, slow moving, slow moving nature. එයාට තියෙන බොහොම ස්වභාව. එයාට තියෙන බොහොම කම්මැලි හෙමින් ගමන් කරන ස්වභාවය. හෙමින් තමයි. ෆුඩ් ආහාර. එයා කන්නේ මොනවද? එයා කන්නේ මේක වැඩිපුර සඳහන් කරලා they can feed on relative large animals. එයාට පුළුවන් සාමාන්‍ය විශාල සත්තු ආහාර ගන්න. large animals. මේ ගත්තගේ large animals. relatively සාපේක්ෂ relatively සාමාන්‍යයෙන් relatively large animals. සාමාන්‍ය විශාල සත්තු කුඩා කොට සත්තු ආහාරට ගන්න නැහැ. large animals. සාමාන්‍ය ලොකු සත්තුම කන්න. එතකොට එයාගේ ආහාර ජීර්ණ කාලයක් සිද්ධ වෙලා එයාට නිරෝගී ඉන්න පුළුවන්. හරි මේ ප්‍රශ්නේ කතාවේ සාර්ථකයි. ඉතාලම පහසු ප්‍රශ්නයක්. මේකේ ලකුණු 5ක් අතිශය පහසුවෙන් ගන්න පුළුවන්. හරි මේ ප්‍රශ්න පත්‍ය ගොඩක් ලේසි වැඩි වගේ මට තේරෙන්නේ. ප්‍රශ්න 5ක් සාකච්ඡා කරලා ප්‍රශ්න 6 බලමු ඉක්මනට කරමු. ප්‍රශ්න 6 හැම රයිටින් ක්වෙස්චන් බලමු කියලා. හරි ප්‍රශ්න 6 කියලා බලමු. මෙහෙමයි තියෙන්නේ the board of prefects in your school has organized. වාගේ පාසලේ ශිෂ්‍ය නායක මණ්ඩලය. වාගේ පාසලේ ශිෂ්‍ය නායක මණ්ඩලය සංවිධානය කරලා තියෙන මොකද්ද? මොකක්ද සංවිධානය කරලා තියෙන්නේ? a fun day. fun day එක විනෝද දවසක් for grade 10 and 11 students. 10 සහ 11 වෙනි ශිෂ්‍යයන්ට. හරිනේ. දැන් වාගේ ඉස්කෝලේ තියෙනවා ශිෂ්‍ය නායක මණ්ඩලය. ශිෂ්‍ය නායක මණ්ඩලය සංවිධානය කරනවා විනෝද දවසක් කාටද 10 සහ 11 ශිෂ්‍යයන්ට to celebrate children's day. ඒක තියන්නේ සමරන්න ළමා දිනේ. ළමයින්ගේ දවසන්නේ. එදාට යම් කිසි ආකාරයක දේවල් සිද්ධ කරනවා. fun day එකක්. write a notice ලියන්න දැන්වීමක් to be put up on the school notice board for inviting them to join the program. හරිනේ. මේ කිනවාට ඔන්න ලියන්න දැන්වීමක් ඒකේ සඳහන් කරන්න මේකට සහභාගී වෙන්න ආදනා කරන්න කාටද? කාටද එන්න කියන්නේ? දැන් මේක තියෙන්නේ 10 පන්ති කිලෝ ශිෂ්‍යයන්නේ. මෙන්න මේගොල්ලන් එන්න කියනවා. මේ ප්‍රශ්නේ කියන use about 40-50 words. අතිශයින් වැදගත් ඒ කාරණා මෙන්න මේක ඉතාවද මේක ඉතාව වැදගත්. ඔයා මත තියන අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්නේ කරද්දී වචන සීමා 40 50. ඊට වඩා ලියන්න එපා. අඩු ලියන්න එපා. ඒ සීමාව තුල ලියන්න. Include the date and time venue activities. අන්තර්ගත කරන දිනය දාන්න ඕනේ. වේලාව, ස්ථානය සහ ක්‍රියාකාරකම්. හරිනේ. දැන් මේ ෆන් ඩේ එකන්නේ ලෝක ළමා දින සමාරෝහයක තියෙන ක්‍රියාකාරකම් මොනවද තියෙන්නේ? ළමා නැටුම් තියෙනවා. ඒක ළමා සින්දු තියෙනවා. මොන හරි දේවල් තියෙනවා. ඔයාලා යන්නේ දැන්නීමක් ඒ දෙන්නේ සඳහන් කරන්න මේ 11 පන්ති 10 පන්ති ශිෂ්‍යයන්ට එන්න කියලා මේ ෆන් ඩේ එකට. හරි. ඔන්න නෝටිස් කියලා පටන් ගත්තා. දැන් මේක නෝටිස් කියලා පටන් අරගත්තා. ඊට කියනවා prefects board in මහවැලි college candy. ඔන්න මහවැලි විද්‍යාලයේ මහනුවර මහවැලි විද්‍යාලයේ ශිෂ්‍ය නායක මණ්ඩලය has organized සංවිධානය කළ තිනවා fun day එකක් දවසක් to celebrate children's day සමරන ලෝක ළමා දිනය. හරි ඊට පස්සේ ගත්තොත් it will be held on 25th February 2024. ඒ පැවැත්වෙන්නේ පෙබරවාරි මාස 25 වෙනිදා විශ්වවිද්‍යාලයේ at 10 am in the college main hall. දැන් මේ තනි වාක්‍යය සඳහන් කරා. ඒක පැවැත්වෙන්නේ පෙබරවාරි 25 වෙනිදා. දිනයක් දාද්දී ඔන්දාල් යන්න ඕනේ. වෙලාවක් ගත්ත උදේ 10ට තියෙන ප්‍රධාන ශාලාව. at 10 am in the college main hall. මේක පැවැත්වෙන්නේ 25 වෙනිදා උදේ 10ට පාසලේ ප්‍රධාන ශාලාවේ. ඊට කතා ඔන්න දැන් තියෙනවා ක්‍රියාකාරකම්. හිතලා ලියන්න. children drama, ළමා නාට්‍ය, සින්දු, talent show එකක්. යම්කිසි කුසලතා ප්‍රදර්ශනයක්. ළමයි ඇවිල්ලා දේවල් කරලා පෙන්නනවා. සමහර කට්ටිය යම තමන් කරපු නිර්මාණ වෙන්න පුළුවන් විදිහට talent පෙන්නනවා. and prize give. ඒක තෑගි ප්‍රදානයක් සිදෙනවා. ඒකට සහභාගී ඉදිරිපත් කිරීම කරන කට්ටිය තෑගි දෙනවා. අගය කිරීමක් කරනවා. will be the ඒව තමයි තියෙන අංග. හරිද? මේ ප්‍රශ්නේ කරලා කියන්න ඕනේ. මොකද්ද තියෙන්නේ? කවුද සංවිධානය කරන්නේ? කවද තියෙන්නේ? වෙලාව කීයටද? ඒ වගේම ස්ථානය සහ තියෙන ක්‍රියාකාරකම්. children dramas, songs, talent show and prize giving will be ළමා නාට්‍ය, සින්දු, යම්කිසි කුසල ප්‍රදර්ශනයක් සහ තෑගි ප්‍රදානයක් සිද්ධ වෙන මේ වැඩසටහන අතර. ඊට අවසාන කර දැම all the grade 10 11 students signed. සියලුම 10 සහ 11 ශිෂ්‍යයන්ට ආදරය කරනවා. මේ ෆන්ඩ් එක තියෙන්නේ 10 11 ශිෂ්‍යයන්නේ. ඊට පස්සේ 2024 2 11 දිනේ දැම්මා ප්‍රිෆෙක්ස් බෝඩ් එක මහවැලි කොලෙජ් කැන්ඩි. අස්සම් කරා ක්‍රිෂ්ණායක මණ්ඩලයේ මහවැලි විද්‍යාලය මහර. විශේෂ කාරණා මේක. දැන් ඔයා සමහර තැන්වල දැකලා සමහර පන්ති වල සහ සමහර ගුරු ගන්නවා. මේක ලේසි ප්‍රශ්න දුන්නා පස්සේ මේකට මාතෘකාව දාලා ෆන්ඩ් එකේ මාතෘකාව දානවා. ඊට පස්සේ මෙන්න මේක ගොඩාක් දිගට ගොඩාක් ලියනවා. එහෙම ලකුණු හම්බෙන්නේ නැහැ. ඔයා පුළුවන් තරම් කෙටි කරන්න මේක. මේකේ හම්බුනේ නැහැ කියලා ගොඩාක් වාක්‍ය ලියලා ලකුණු අනිවාර්යෙන් හම්බෙන්නේ. වචන සීමාව මෙන්න මේ ගන්න තිබ්බොත් 40ක් 50. ඒ නිසා තේරුම් ගන්න උත්තර ලියද්දී අනිවාර්යයෙන් මම තියනවා වචන සීමාව ගන්න 50ට අඩු සංඛ්‍යාවක්. මේකේ වචන 49යි තියෙන්නේ. වචන ගණන් කරන්නේ මෙන්න මේ දිනේ සහ මෙන්න මේක හැර. මෙන්න මේ දිනේ සහ මෙන්න මේ කොටස හැර මේ ටික 50. හරිද? ඒක තේරුම් ගන්න. ඔයා මේක 70 කොස්ලිය හරියන්නේ. ඒකට කරන්න මොකද අඩු කරනවා. ඒ කියන්නේ මේකේ මාතෘකා නෝට්ස් කියලා දැම්මා. තව ෆන්ඩ් එක දාලා කොටු දාලා සැරසලා එහෙම කරන්න එපා. පටන් ගන්න. ප්‍රිපේඩ් බෝඩ් එක තමයි සංවිධානය කරන්නේ මේක. සංවිධානය කවුද?
මොකද්ද පැවැත්වෙන්නේ? දිනේ කවද්ද? ඒ අදාළ කරුණ ඒකත් මෙන්න මේ අංග. ඒවත් ගොඩක් ලියන්න බෑ. තුනක් දාන්න. ළමා නාට්‍ය සින්දු ටැලන්ට් ෂෝ එකක් සහ ප්‍රයිස් ගිවින්න. ඒ ටික ඇති. වැඩි ඕනේ ගොඩක් දෙමු ඔලුව කරනවා. ඊට පස්සේ අවසාන දැම්ම සියලුම all the grade 10 and 11 students sign. සියලුම 10 වල සීනියර් ශිෂ්‍යයන්ට ආරාධනා කරනවා. පුළුවන් තරම් කෙටි ලියන්න. මේක පුළුවන් තරම් කෙටි ලියුවා දකුණ හම්බ නැත්නම් දකුණ හම්බ නැහැ. කතාව ඒක තමයි. ගොඩක් තැන්වල වලට උගන්න ඔය විදාකාර අපි දැකලා තියෙනවා සමහර තැන්වල උගන්නවා ගොඩක් ලියනවා. ලකුණු හම්බ වෙන්නේ නැහැ. මේක අනිවාර්යෙන් වචන සීමා 50 තුල තියන්න. හරි ප්‍රශ්නේ සාර්ථකව අවසන් කර අපි යම් ප්‍රශ්න 4 ඉක්මනට කරමු. හරි ප්‍රශ්න 7 බලමු ඉක්මනට කරමු. ප්‍රශ්න 7 මෙහෙම තියෙන කියලා බලමු. අපිට කියනවා read the story given below and answer the questions. අපිට කියන්නේ මෙන්න මේ කතාව කියවන්න ඒ කතාව කියලා අහලා තියෙන ප්‍රශ්න උත්තර. හරි බලමු කතාව කියවලා once upon time ඔන්න එකමත් කාලයක a boy named කවිදු. කවිදු කියලා ළමෙක් lived in an orphanage. එයා ජීවත් වුණා අනාථ නිවාසයක. හරි. ඒතර ගත්තොත් once upon time a boy named කවිදු lived in an orphanage. එකමත් කාලයකට කවිදු කියලා ළමෙක් ජීවත් වුණා අනාථ නිවාසයක. His parents were dead. එයාගේ දෙමාපියෝ මැරිලා. අම්මා තාත්තා මැරිලා. His age was 9. එයාගේ වයස අවුරුදු 9යි. එයාගේ වයස ගත්ත අවුරුදු 9යි. And he was intelligent. එයා බුද්ධිමත් කෙනෙක්. එයා බුද්ධිමත් කෙනෙක්. එයාගේ ක්‍රියේටිව් නිර්මාණශීලී කෙනෙක්. නිර්මාණශීලී පුද්ගලෙක්. In school teachers called him father of intelligence. ඔන්න පාසලේ ගුරුතුමන්ලා එයාට මොකක්ද කිව්වේ? father of intelligence. ඒ කියන්නේ බුද්ධියේ පියා. බුද්ධිමත් භාවයේ පියා. බුද්ධියේ පියා කියලා නම කරා. එයාට නමක් දැම්මා. One day දවසක් දා when he went on a picnic with others. ඔන්න දවසක් ඒ කට්ටිය ගිහිලා දෙනවා පික්නික් පොඩි චාරිකාවක් ගිහින් යාළුවොත් එක්ක ශිෂ්‍යයන් එක්ක he saw a blind man. ඔන්න එයා දැක්ක අන්ධ මිනිහෙක්. අන්ධ මිනිහෙක් දැක්ක who did not get any help and was known. හරි ඔන්න දවසක් ඒ කට්ටිය ට්‍රිප් එක පොඩි පික්නික් පොඩි චාරිකාවක් ගිහලා දැක්ක අන්ධ මිනිහෙක්. ඒ අන්ධ මිනිහෙට who did not get any help. එයාට කිසිම උදව්වක් හම්බුන්නේ නැහැ. උදව්වක් කිසිම හම්බුන්නේ was lonely. තනියෙන් හිටියේ. lonely තනියෙන්. කවිද went to him and told. කවිද ගියා යාගාවට ඒකල කිව්වා මොකද I will help you. මම යට උදව් කරන්නම්. And the man asked කවිද to help him to cross the road. හරි ඊට පස්සේ අන්ධ මිනිස්සු කවිදගේ ඉල්ලනවා මාව පොඩ්ඩක් පාරෙන් එහා පැත්තට ගිහින් දාන්න. පාර මාරු කරලා දෙන්න මාව. ඊට පස්සේ ගත්තා from that day එදා සිට he decided he will help everyone. එදා ඉඳන් තියෙන කරේ හැමෝට උදව් කරනවා කියලා. He helped many people who were deaf, blind, dumb. deaf කියන්නේ කන් ඇහෙන්නේ නැති, blind කියන්නේ අන්ධ, dumb කියලා කියන්නේ කතා කරගන්න බැරි කට්ටිය. ඒ කියන්නේ මෙයා උදව් කරා සියලු ආකාරයේ ආබාධ සහිත පුද්ගලයන්. ඇස් පේන්නේ නැහැ, කන් ඇහෙන්නේ නැහැ, කතා කරන්න විවිධාකාර ආබාධ සහිත පුද්ගලයන් මෙයා උදව් කරා. After the teachers ඊට පස්සේ the teachers got know that. ගුරුවරු දැනගත්ත මේ කාරණාව they praised him. ඒ කට්ටිය වගේ කරා. දැන් මොකක්ද උනේ? ඔන්න කවිදක ළමෙක්, එයා දෙමාපිය අහි ළමෙක්, එයාට වයස 9, එයා බුද්ධිමත් කෙනෙක්. එයාට ගුරුවරු කිව්වා බුද්ධියේ පියා කියලා. දවසක් ළමයිත් එක්ක ට්‍රිප් එකක් ගියා එකට. එයා දැක්ක අන්ධ මිනිස්සෙක්. එයාට කවුරු උදව් කරේ නැහැ. එයා ගිහලා අරයා පාර මාරු කළා. ඊට පස්සේ එදායින් පස්සේ එයා මොකද එයා තීරණය කරා මේ උදව් කරන්න ඇස් පේන්නේ නැති, කන් ඇහෙන්නේ නැති විවිධ ආබාධ සහිත පුද්ගලයන් උදව් කරන්න පුරුදු වුණා. ඒ කාරණාව ආරංචි කරන ගුරුතුමන්ලට ඔන්න ගුරුතුමන්ලා අගය කරා ඔහුව. When he grew up, එයා ලොකු වුණාට පස්සේ he became a great scientist. එයා බොහොම ශ්‍රේෂ්ඨ විද්‍යාඥයෙකුට පත් වුණා. He did projects and inventions in the field of blind, deaf and dumb people. හරි. දැන් මෙයා ඇවිල්ලා අනික් කල් උදව් කරන මිනිස්සයා පස්සේ කාල හොඳ ශ්‍රේෂ්ඨ විද්‍යාඥයෙක් වුණා. එයා ව්‍යාපෘති කරා ව්‍යාපෘති සහ නව සොයාගැනීම් කරා මොන ශ්‍රේෂ්ඨයේද? ඒ ශ්‍රේෂ්ඨය තමයි මේ අන්ධ කට්ටට, ඇස් පේන්නේ නැති කට්ට, කන් ඇහෙන්නේ නැති කට්ට, කතා කරන්න බැරි කට්ට, ඒ කට්ට උදව් කරන ආකාරය නව නිපැම් කරා. He is a great person. එයා දැන් හොඳ මිනිස්සෙක්. He got many awards and got a job in Indian Space Research Organization. දැන් මේ කවිද කියන පුද්ගලයා දැන් ශ්‍රේෂ්ඨ මිනිස්සෙක් වුණා. එයා ඊට පස්සේ එයාද විද්‍යාඥයෙක්. එයාට හමුන සම්මාන රැකියාවක් හමුන ඉන්දියානු ස්පේස් ස්ටේෂන්. ඒ කියන්නේ අභ්‍යවකාශ පරීක්ෂණ සංවිධානය. There he worked as a great scientist who had got many awards. දැන් එයා වැඩ කරන ආයතනයේ එයාට හම් වෙන ගොඩාක් සම්මාන හම් වෙනවා. For his එයාගේ නමට එයාගේ ගෞරවය සඳහා එයාට හම් වෙනවා. He also made new friends over there. එයාට අලුත් යාළුවොත් හම්බුණා. ඒ ඉන්දියාවේ දැන් ඉන්දියානේ එක ඇත්තේ. ඒක එයා වැඩ කරනවා. එයාට යාළුවොත් හම්බුණා. Everybody liked his project. හැම කෙනෙක්ම එයාගේ ව්‍යාපෘතියට කැමති වුණා. They also liked his inventions. එයාගේ නව නිර්මාණ වලට කැමති වුණා. He became a senior of some scientists. හරි ඊට පස්සේ එයා senior එක ජේෂ්ඨ කෙනෙක්. එයා ජේෂ්ඨ එක් වලපත් වුණා. එයා he lived සන්තෝෂ ජීවිතන and did experiments in ISRO scientific institute. මේ කියන්නේ ඉන්දියානු මේ විද්‍යාත්මක ආයතනයක පරීක්ෂණ කරා යා. දැන් මෙයා සයන්ටිස්ට් කෙනෙක්. කලින් එයා අනාථ ළමෙක්. එයා උදව් කර මිනිස්සුන්ට පස්සේ එයා සයන්ටිස්ට් කෙනෙක් වෙලා ඉන්දියාවට ගිහලා
එහි ඉඳන් උදව් කරන මිනිස්සු. හොඳ මිනිස්සු. හොඳ කතාවක්. ලස්සන කතාවක් තියෙනවා. ඔයත් ඉතින් දවසක සමාජ විද්‍යාඥයෙක් වෙයි, වෛද්‍යවරයෙක් වෙයි, ඉංජිනේරයෙක් වෙයි, ගුරුවරයෙක් වෙයි, කවුරු කෙනෙක් වෙයි. ඉතින් ඒ කවුරුනත් කමන්නේ වැඩ කරන්න ඉතින්. ඔයා වෙන කෙනා කවුද දන්නේ? ඒ කවුරුනත් ඔයාට ලෝකෙට දෙයක් කරතේ. හරි බලමු ප්‍රශ්න ටික. හරි බලමු ප්‍රශ්න ටික මුලින්ම අහනවා why did කවිඳු live in an orphanage? ඇයි කවිඳු ජීවත් වුනේ අනාථ නිවාසයක? Because he was an නමුත් මොකද කිව්වොත් එයා බුද්ධිමත් කෙනෙක්. Because his father and mother was not alive. මොකද කිව්වොත් එයාගේ තාත්තා අම්මා ජීවත් වෙලා නැහැ. Because he was killed. මොකද කිව්වොත් එයා නිර්මාණශීලී. මේකේ හේතුව B. ඊටාම පහසුයි. පහසු ප්‍රශ්න B. මොකද කිව්වොත් එයාගේ අම්මා තාත්තා නැහැ. ඇවිල්ලා අම්මා තාත්තා නැතිව අනාථ. එසේ ගත්තොත් how did the teacher react කවිඳු's works? හරි කොහොමද මේ ගුරුවරු ප්‍රතිචාර දක්වන්නේ කවිඳු වැඩට? කවිඳු මේක D අකුරයි කවිඳු වැඩ වලට. මොකද්ද කරේ ඒ ගුරුවරු? they appreciated එකට අගය කරා. they did not treat him යට හොඳින් සැලකුවේ නැහැ. they gave him යට තෑග්ගක් දුන්නා. මේක කරේ ඒකට අගය කරා. they appreciated him ඒකට අගය කරා යා හොඳ කෙනෙක් කියලා අගය කරා. what did කවිඳු do in his adulthood? adulthood කියන්නේ වයස ඒ කියන්නේ වැඩිහිටි කාලේ. එයාගේ වැඩිහිටි අවධියේදී යා මොකද්ද කරේ? යා කරේ මොකද? worked as scientist in a company එක යම්කිසි ආයතනයක විද්‍යාඥයෙක් වැඩ කරා. did projects and inventions on different able people. ඔන්න ව්‍යාපෘති සහ නව නිපැයුම් කරා. මෙතන මේ differently able people කියලා අරන් තියෙන ආභාෂයිත පුද්ගලයෝ. print books and magazines. මුද්‍රණය කරා පොත් සහ සංග්‍රහ. එයා කරේ ව්‍යාපෘති සහ නව නිර්මාණ කරා අර යම් අවස්ථා සහිත යම්කිසි ආකාරයේ සාමාන්‍ය තත්ත්වයෙන් නැති මිනිස්සුන්ට. ඒකට ගත්තේ B අකුර. B තමයි උත්තරේ. පහසු ප්‍රශ්නයක්. මේ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න ඔක්කොම ලේසි. හරි ප්‍රශ්න 4 බලමු. The word they are in line 9 report. 9 වෙනි පෙළේ they are. බලමු. 9 වෙනි පෙළේ they are. 9 වෙනි පෙළේ 1 2 3 4 5 6 7 8 9. මේක 9. they are මේක they are. මේක තමයි they are. මොකක්ද කියන්නේ? ඔන්න he got many awards and got a job in Indian Space Research Organization. There he worked as a great scientist. මේ දෙයා කියන්නේ මෙන්න මේ ඉන්දියානු අභ්‍යවකාශ පරීක්ෂණ ආයතනය. Indian Space Research Organization බලමු. Indian Space Research Organization. Indian Space Research Organization. The word there books and magazines, scientific institutions, Indian Space මෙන්න මේක තමයි. C උත්තරේ ඒකේ පහසු ඒ ප්‍රශ්න. පොත් සහ සංග්‍රහ විද්‍යාත්මක ආයතන ඉන්දියානු කද ස්පේස් කියන අභ්‍යවකාශ පරීක්ෂණ ආයතන මේක තමයි උත්තරේ. C තමයි උත්තරේ. ඒක ලේසි අවසාන පහ. පහ බලමු පහට ආවම which sentence is correct according to කොයි වාක්‍යද හරි? හරි වාක්‍ය අහන්න. කවිඳු was an orphan who became a scientist. කවිඳු අනාථ ළමෙක් වෙලා හිටියා පස්සේ යා විද්‍යාඥයෙක් වුණා. He did only යා කරේ පරීක්ෂණ විතරයි. He did not show any interest in යා කිසිම ආකාරයක කැමැත්ත දැක්ුවේ නැහැ අධ්‍යාපන කටයුතු. කෙලින්ම ඒ තමයි උත්තරේ. එයා ඇවිල්ලා අනාථ ළමෙක් වුණාට පස්සේ කාලේ විද්‍යාඥයෙක් වුණා. කවිඳු was an orphan who became a scientist. හරි. ඉතාලම පහසු ප්‍රශ්න. මේ ප්‍රශ්නේ අතිශයින් පහසු. මේ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න ඔක්කොම ලේසි. හරි ප්‍රශ්න අංක 8 අවසාන ප්‍රශ්නය කරමු. අපි ඉක්මනට එකක් සාකච්ඡා කරලා අවසන් කරමු. හරි අපි ඉක්මනට කරන් යමු. ප්‍රශ්න අංක 8 අවසාන ප්‍රශ්නේ මේ තියෙන්නේ. අපි අඩුම කාලෙදී සාකච්ඡා කරන් යමු. හරි ප්‍රශ්න අංක 8 අපි දන්න අපිට හැමෙන්නේ ඡේදයක් ලියන්න මාතෘකාව හම්බ වෙනවා. ඔන්න බලමු ප්‍රශ්නේ කියලා. බලමු කියලා. write the paragraph or one of the following පහත මාතෘකාවල එකක් තුර ලියන ඡේදයක් use about 4 to 50 words. ඒ සඳහා භාවිත කරන වචන 45. වැදගත්ම කාරණා මේකයි. ගොඩක් කට්ටිය අරගෙන මොකද්ද කතාව? ඔය ප්‍රශ්නවල හම්බෙන මේ වචන සීමා එන්නේ වචන සීමා කියන එක වැදගත්. ඔයාලට හම්බෙන වචන 50යි නම් වචන 50යි. වචන 60යි නම් වචන 60යි. ඔහේ ලියනවා. සමහර තැන්වල සමහර ගුරු මේ ප්‍රශ්න ඔහේ ලියනවා. වචන 70ක් විතර ලකුණු හම්බෙන්නේ නැහැ. හරි මාතෘකාව දෙක හම්බෙනවා. ඒ වෙලාව හම්බෙනවා my favorite story. මගේ කැමති කතන්දර පොත. ඒස් ප්‍රශ්නයක් තියෙන්නේ. බියගුරු හම්බෙනවා eating fast food is not good. ශනික ආහාර කන එක ශනික ආහාර ගන්න එක නරක දෙයක්. පහසු මාතෘකා දෙකක් තියෙනවා. ඔයාලට මේකෙන් තෝරගත්ත එක මගේ කැමති කතන්දර පොත. මේක පොඩි මාතෘකා එක තෝරගන්න. හැමදේම තෝරගන්න පහසු මාතෘකා. අපි තෝරගමු ඒ අකුරේ හම්බෙන පහසු මාතෘකා my favorite. මගේ කැමති my favorite ලියන්න මාතෘකා. මාතෘකාව ලියන්න my favorite story book. මගේ කැමති කතන්දර පොත. ඒ කියන්නේ පොතක්. මාහරි පොතක්. ඔයා කැමති කතන්දර පොතක්. ඔයා පොඩි කාලේ කියපු මාහරි කතාවක්. ගම් පෙරලි වෙන්න පුළුවන්. මඩල් දුව වෙන්න පුළුවන්. තෙන්ගිසි පොත මාහරි කතන්දර පොතක්. ඒ පොත මොකද්ද? ඒකේ කවුද ලිව්වේ? ඒකේ මොකක්ද තිබ්බ කතාව? ඔයා ඒකට කැමති? වාක්‍යවල ඉතාම සරල මාතෘකාවක්. ඉතාම සරල ප්‍රශ්නයක්. කුඩා කාලේ කරන ප්‍රශ්නයක් මේ ප්‍රශ්නේ. ලේසි ප්‍රශ්නයක්. කරලා බලමු. හරි මේ තියෙන්නේ ඔන්ලි උත්තර විනාඩි 2ක් වගේ කාලයක් විතර මේ කතා කරන මම කැමති පොත බලමු කියලා. හරි මාතෘකාව ගත්තා my favorite story මම කැමති කතන්දර පොත. ඔන්න බලන්න my favorite story book is අඹ යහළුව.
මගේ කැමති කතන්දර පොත තමයි අඹ යහළුව. It is a famous children's novel. ඒක සුප්‍රසිද්ධ ළමා නවකතාවක් written by TB ඉලංගරත්. ඒක ලිව්වේ TB ඉලංගරත්. දැන් මම වාක්‍ය දෙක ගැන තියෙන්නේ. මගේ දැන් මේ වගේ දේවල් ලියද්දි පුරුදු වෙනවා සමහර කට්ටිය නම් මගේ කැමති පොත කියද්දි පටන් ගන්නෙ මගේ කැමති පොත කියන්නේ නෙමෙයි. සමහර කට්ටිය පටන් ගද්දි මම ගොඩාක් පොත් කියලා තියෙනවා. ලංකාවේ ගොඩාක් පොත් තියෙනවා. ලෝකයේ ගොඩාක් පොත් තියෙනවා. ඒ පොත් එහෙම පටන් ගන්නවා. පටන් ගද්දි කෙලින්ම පටන් ගන්න මගේ කැමති පොත කියද්දි මගේ කැමති පොත තමයි අඹ යහළුව. කෙලින්ම පටන් ගන්න පළවෙනි වාක්‍යය. ඒකේ කාරණා ගොඩක් ලියලා මේක දික් කරන්න යන්න බෑ. ඊට කියනවා it is a famous children's novel written by TB ඉලංගරත්. දැන් මේ කතා කරන අඹ යහළුව කියලා කියන්නේ මොකක්ද කිව්වොත් ඒක සුප්‍රසිද්ධ ළමා නවකතාවක්. ඒක ලිව්වේ TB ඉලංගරත්. It is a story of two lovely friends from rich and poor families. ඔයාලට මතකද කතාව? මේ කතාවේ ඉන්නවා එක ළමෙක් දුප්පත් ළමෙක්, එක ළමෙක් පොහොසත් ළමෙක්. එදෙන යාළුවෝ. ඒක ලස්සන කතාවක්. හොඳ යාළුවෝ දෙන්නෙක් ගැන පොහොසත් සහ දුප්පත් පවුල් වල. I like it because it shows the qualities of good friends. මං ඒකට කැමතියි. ඇයි කිව්වොත් ඒ කතාව පෙන්වා දෙනවා හොඳ යහළුවන්ගේ ගුණාංග. හොඳ යාළුවෝ උදව් කරනවා, කරදරයක් කරනොත් අහකබල් යන්නේ. ඒ වගේ ගුණාංග පෙන්වලා දෙනවා. I have already read අඹ යහළුව many times. මං දැනටමත් මේ කතාව මේ අඹ යහළුව කතාව කිහිප වතාවක් කියවලා තිනවා. අවසානයේ කියනවා and I want to become a good friend like them. ඒ වගේම මට අවශ්‍ය වෙලා තිනවා ඒ වගේ හොඳ යාළුවෙක් වෙන්න. දැන් මේ කතාව කියලා නිකන් හිටියේ මේ කතාව කියලා මම කතාවේ ඒ චරිත ලක්ෂණ වල ගුණාංග තේරුම් අරගෙන ඒ වගේ වෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් මම මේ කතාව මම ලිව්වා කතාව මොකද්ද? ඒකේ මොකද්ද සිද්ධ වෙන්නේ? ඒකට මම කැමතියි. මම මොකද්ද ඒන් ගත්ත කාරණා? සාර්ථක උත්තරයක් නහොතර නිකම්ම වලිලා හරිනේ මේ කතාව මේකයි මේ කතාව ඔයා කැමති ඇයි කියන කාරණාවත් එන්න ඕන. මේ උත්තරේ සාර්ථක උත්තරය එකපාර කියමු. My favorite storybook is අඹ යහළුව. It is a famous children's novel written by TB Langaratna. It is a story of two lovely friends from rich and poor families. I like it because it shows the qualities of good friends. I have all read අඹ යහළුව many times and I want to become a good friend like them. මගේ කැමති කතන්දර පොත අඹ යහළුව. ඒක සුප්‍රසිද්ධ ළමා නවකතාවක්. TB Langaratna සූර්යවංශී ලියපු. ඒක කතාවක් කවුරු ගැනද කිව්වොත් බොහොම ආදරණීය බොහොම දයාබර යාළුවෝ දෙන්නෙක්. ඒ දෙන්න පොහොසත් සහ දුප්පත් පවුල් වල. මං කැමති ඒකට ඇයි කිව්වොත් ඒකේ පෙන්වලා දෙනවා හොඳ යහළුවන්ගේ ගුණාංග. ඒ වගේම මම ඒ කතාව කිහිප වතාවක් කියවලා තිනවා. ඒ වගේම මට අවශ්‍ය වෙලා තිනවා ඒ වගේ හොඳ යහළුවෙක් වෙන්න. ලස්සන කතාවෙදී ලකුණු 5ක් වඩා හම්බ වෙනවා. කතා ලියද්දී හොඳ තාලින්න. ඔය හොඳ තාලින උත්තරේ ඔයා පුරුදෙන්න. ඔයා ඉස්සෙල්ලා වාක්‍යලෙන් කලින් ඉස්සෙල්ලා ඉගෙන ගන්න. ඔයා ඉස්සෙල්ලා මේක උත්තර බලලා තේරුම් අරන් ඔයා අනිවාර්යෙන් වෙලාව අරගෙන පොත ලියන්න මේක. ඔයා පොතක ලියලා මේක අධ්‍යයනය කරලා පොඩ්ඩක් try කරලා බලන්න. හරි විශේෂම කාර්ත වචන ගාන තියෙන 58ක්. දැන් මේ ප්‍රශ්නේ තියෙන use about 45 words. නමුත් දැනගන්න සාමාන්‍ය ප්‍රශ්න ඕලෙල් පේපර් එකේ එන්නේ ඕලෙල් ඉංග්‍රීසි පේපර් එකේ වචන 50 60ක් එන්නේ. වචන 50 60ක් එන්නේ. ඒකයි මම 58ක් දැම්මේ. හරිද? ඔයා තේරුම් ගන්න විභාග ප්‍රශ්න පත්‍ර මොන ප්‍රශ්න පත්‍ර සාමාන්‍ය අපල උසස් ඕන ප්‍රශ්න පත්‍ර කරත් වැදගත්ම කාර වචන සීමා. වචන සීමා සාමාන්‍ය විභාග ප්‍රශ්න පත්‍රයේ මේ ප්‍රශ්නේ දෙන වචන 50 60ක් එන්නේ. ඒකයි මම 50 60ක් ගත්තා. අනිවාර්යෙන් ප්‍රශ්න පත්‍ර ගොඩක් පුරු දෙන්න. හරිද? හරි එහෙනම් කතාව හරි අපි කතා කරා ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරා. මේ ප්‍රශ්නට ඉතාම ලේසි. මේ ප්‍රශ්න පත්‍රය ලේසි වැඩි. සාමාන්‍ය මේ දකුණු ප්‍රශ්න පත්‍රය ඕනට ලේසි කරලා දිනවා. කෙහෙත ප්‍රශ්න පත්‍රය හරහා දෙයක් ඉගෙන ගන්න පුළුවන් නම් ඔයා අනිවාර්යෙන් රයිටින් ක්වෙස්චන් මේ ප්‍රශ්න 6 සහ ප්‍රශ්න 8 පොතේ උත්තර ලියන්න. මේ දීපු උත්තර පොතක ලියා ගන්න. පුහුණු වෙන්න හැකිය හදාන්න. ඒ සාමර්ථ්‍ය ගන්න. දවසින් දවස කැපුවෙන් වැඩ කරලා සාර්ථක වෙනවා. හරි ඉතාමත් ඉක්මනින් හම්බෙමු මේ සාකච්ඡා ප්‍රශ්න පත්‍රය වල වැදගත්. තව තවත් සාකච්ඡා බලන්න. දිගටම නැදිරෙන්න.